හොඳයි. හැම දිනාටම තෙරුවන් සරණයි. අද 2021 වර්ෂයේ ජනවාරි මාසයේ 4 වෙනි සඳුදා ශ්‍රී ලංකාවේ වේලාවෙන් සවස් 5:30ට ආරම්භ වන ධම්මසංගණී ප්‍රකරණ ග්‍රන්ථ රත්නය ඇසුරෙන් කරන සාකච්ඡාවකටයි අපි එකතු වෙන්නේ. අදත් අපිට ධම්මසංගණී ප්‍රකරණ ධර්ම ග්‍රන්ථයේ කරුණු පැහැදිලි කර දීම සඳහා ශ්‍රී ලංකාවේ සිට සම්බන්ධ වෙනවා මංගල ඉදිරිසිංහ මහත්මයා. මංගල මහත්මයා ඔබතුමාව මේ ධම් සභාවට ඉතාමත්ම ගෞරවයෙන් පිළිගන්නවා. ඒ වගේම ඔබතුමාට යොමු වෙනවා අද දවසට නියමිත දහම් කොටස අපට මතු කර දෙන ලෙසට තෙරුවන් සරණයි. හැම දිනකටම තෙරුවන් සරණයි. අපි සාකච්ඡාව ආරම්භ කරන්න කලින් තෙරුවන් නමස්කාර කරලා ඉදිමු. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සාදු සාදු සාදු. හොඳයි මුදනාටම තෙරුවන් සරණයි. අද දවසේ අපි සාකච්ඡාව ආරම්භ කරන්නට අද අලුත් අවුරුද්දක අපි සාකච්ඡාව ආරම්භ කරනවා. ඉතින් මේ එළඹුණු 2021 අවුරුද්ද මේ හැමෝටම මේ ශ්‍රී සද්ධර්මයේ රසය පැහැදිලිවම අත්විඳ ගන්න පුළුවන් වෙන වසරක් වේවා කියලා පළමුවෙන්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද අපි දිගටම සාකච්ඡා කරමින් පැමිණියේ සුත්තන්ත මාතිකා ගැන. අපි මාතිකා 19ක් මේ වෙනකොට සාකච්ඡා කරලා ඉවරයි. එහෙමනම් අද අපිට සාකච්ඡා කරන්න තියෙන 20 වෙනි යුගලය සමාපatti කුසලතාච සමාපatti උත්තාන කුසලතාච කියන එකේ ඉඳලා අපි එහෙමනම් ඒ ගැන සාකච්ඡා කරමු. ඒ අතරේදී මට මතකයි පසුගිය වාරේ මොනවා හරි සාකච්ඡාවට ගත යුතු තව කාරණා මොනවා හරි තිබුණාද? කාට හරි මතක් වෙනවද එහෙම මතු කරගත යුතු දෙයක් තියෙනවා නම් මේ අවස්ථාවේදී ඉදිරිපත් කරන්න පුළුවන්. හරි. මතක් වුණොත් අපි එහෙමනම් අරගමු. එතකන් අපි සාකච්ඡාව පටන් අරගෙන යමු. හොඳයි. මේකෙදි 20 වෙනි යුගලයේ අපිට තියෙන්නේ සමාපatti කුසලතාවයක්, සමාපatti උත්ථාන කුසලතාවයක් ගැන කතා කරන්නට. එතකොට සමාපatti කුසලතා කියන මේ පදගත අර්ථ අභිධර්ම භාවනා පොත විස්තර කරන පරිදි සමාපatti කුසලතා කියලා කියන්නේ රූපාරූප ධාන නම් වූ අෂ්ට සමාපත්තීන්හිද නවානුපූර්ව විහාර සමාපත්තීන්හිද දක්ෂතාව නම් වූ සමාපatti කුසලතා ධර්මයක් ඇත කියලා. එතකොට ඒකෙදි සඳහන් කරන්නේ මේ රූපාරූප ධානවලට ඒ කියන්නේ අෂ්ට සමාපත්තීන්ටත් එහෙම නැත්නම් නවානුපූර්ව විහාර සමාපatti කියන මේ සමාපත්තිම තමයි සමවැදිය යුතු හේයින් සමාපatti කියලා කියනවා. ඒ සමාපත්තීන්ට සමවැදීමේ දක්ෂතාවය. එතකොට සමවැදීමේ දක්ෂතාවය කියන එක අංගුත්තර නිකායේ අටුවාව සඳහන් කරනවා ආහාරයේහි එහෙම නැත්නම් ඍතුන්හි යෝග බව සලකලා ඒ සමවැත්තට සමවැදීමේ දක්ෂතාවය කියලා. ඒ අංගුත්තර නිකායේ අටුවාව ඒ අර්ථය සාකච්ඡා කරන විදිහ. මට මතක විදිහට මේක ධම්මසංගණී අටුවාව වෙනස් විදිහකටත් සාකච්ඡා කරලා තිබුණා වගේ මතකයි. අපි බලමු ඉස්සරහට මම සඳහන් කරලා ඇති. කොහොමින් හරි සමාපatti කුසලතාවය කියන්නේ තම තමන් සමවදින ධානයන්හි ඒ සමවැදීමට අවශ්‍ය සාධක සලකා බලා ඊට අනුරූපව එහි සමවැදීමේ දක්ෂතාවයේ තියෙන එක කුසලතාවයක් හැකියාවක් විශේෂ කාරණයක් බව මෙහිදී මතු කරලා පෙන්නනවා. සමාපatti උත්ථාන කුසලතා කිව්වහම සමාපත්තියෙන් නැගී සිටීමෙහි දක්ෂ බවක් තියෙන්න ඕනේ කියලා. ඒ කියන්නේ තමන් යම් කාල සීමාවකට හරි අදාළ විදිහකට ඒ පරිච්ඡේදයක් කළා නම් සීමා කිරීමක් කළා නම් ඒකී සීමාවන්ට යටත්ව ඒ තමා සමවැදිලා සිටි ධානය තුලින් අදාළ සීමාව පැමිණෙනවත් සමගම නැවත ධානයෙන් නැගිටීමට හැකියාව
මෙහිදී ඉස්මතු කරලා පෙන්නනවා සමාපatti උට්ටාන කුසලතා කියලා. ඒ ධර්මතා දෙක තමයි මේ පද යුගලයෙන් හඳුන්වන්නේ. මෙහිදී මොනවද මේ නවානුපූර්ව සමාපatti? ඒකෙදී දීඝනිකායේ දසුත්තර සූත්‍රය මේකට විස්තර කරනවා. දැන් 9ක් අපිට අරගන්න ඕනනේ. එහිදී රූපාවචර ප්‍රථම ධානය, ဒုတိ ය ධානය, තතිය ධානය, චතුර්ථ ධානය එතන 4යි. අරූපාවචර වලින් ආකාශ, විඥාන, ආකින්ච, නේව සංඥා කියලා 4යි. එතකොට 8යි. ඊළඟට සංඥා වේදිත නිරෝධයත් එක්ක 9යි. මේවා පිළිවෙලින් සමවැදිය යුතු නිසා අනුපූර්ව විහාර සමාපත්තීන් කියලා තියෙනවා. 9ක් තියෙන නිසා නවානුපූර්ව විහාර සමාපත්තීන් කියලා නම් කරලා තියෙනවා. මේක ලස්සනට විස්තර කරලා තියෙනවා දීඝනිකායේ පාටික වර්ගයේ තියෙන දසුත්තර සූත්‍රයේ මේ කාරණා ටික මේ විදිහට ලස්සනට විස්තර කරලා තියෙනවා. ඒක අභිඥය විශේෂ ඥානයකින් දැනගත යුතු වූ ධර්මතා හැටියට තමයි එතන සඳහන් කරලා තියෙන්නේ. කතමේ නව ධම්මා අභිඥය කියලා විස්තර වෙන තැන. ඊළඟට අපි බැලුවොත් මේක නික්ඛේප කාණ්ඩේ ධම්මසංගණී නික්ඛේප කාණ්ඩේ කොහොමද අර්ථ දක්වන්නේ කියලා සමාපatti කුසලතාව අර්ථ දක්වනවා ඡේද 1337 අත්ති සවිතක්ක සවිචාරා සමාපatti අත්ති අවිතක්ක විචාර මත්තා සමාපatti අත්ති අවිතක්ක අවිචාර සමාපatti යා තාසං සමාපත්තීනං සමාපatti කුසලතා පඤ්ඤා පජානනා අමෝහෝ ධම්මවිචයෝ සම්මාදිට්ඨි අයං උච්චති සමාපatti කුසලතා. මෙහිදී මේ සමාපatti කුසලතාව නික්කේප කාණ්ඩයේ අර්ථ දක්වන විදිහේදී එතනදී අර්ථ දක්වන්නේ ඒ සමාපatti ආකාර තුන් විදියකට බෙදලා දක්වමින් තමයි එතන දක්වන්නේ. විතර්කයේ පදනම මත සවිතක්ක සවිතාර සමාධි, අවිතක්ක විචාර මත්තා සමාධි, අවිතක්ක අවිචාර සමාධි හැටියට ඒක විස්තර කරලා එතනදී ඒක විස්තර කරන්නේ ඒ සමාපත්තීන්ගේ පරිකර්ම සහිත අර්පණා පරිච්ඡේදයේහි කුසල බවක්. එහෙමයි ධම්මසංගණීයක විස්තර කරන්නේ. දැන් කලින් එකේදී මම සඳහන් කළේ අංගුත්තර නිකායක සඳහන් කරලා තිබුණේ ආහාරයේහි ඍතූන්හි යෝග බව සලකා සමවතට සමවැදීමේ දක්ෂතාවය කියලා අංගුත්තර නිකාය විස්තර කරලා දෙන අතරේදී ධම්මසංගණීය ඒක විස්තර කරන්නේ ඒ සමාපත්තීන්ගේ පරිකර්ම සහිත අර්පණා පරිච්ඡේදය. ඒ කියන්නේ පරිකර්ම මේ ටික මේ ටිකයි අර්පණා සහිත වූ ධානය මේකයි කියලා හරියටම දැනගැනීමේ ප්‍රඥාවට තමයි මෙහිදී සමාපatti කුසලතාවය කියන එක ධම්මසංගණීය හඳුන්වලා දීලා තියෙන්නේ. සමාපatti උට්ටාන කුසලතා කියලා කිව්වොත් යා තාහි සමාපත්තිහි උට්ටාන කුසලතා පඤ්ඤා පජානනා ඒ ටිකේ විදිහට කියනවා. එතකොට මේ සමාපත්තියෙන් නැගී සිටීම. ඒ සමාපත්තියෙන් යම් නැගී සිටීමෙහි නිපුණ බවක් ප්‍රඥාවෙක් වේද අන්න ඒක සමාපatti උට්ටාන කුසලතාවයයි කියලා හඳුන්වලා දුන්නා. එහෙමනම් දැන් අපිට පේනවා සමාපත්තියට සමවැදීමෙත් යම් කිසි කරුණු කාරණා වගේක් තියෙනවා සැලකිය යුතු. ඒ වගේම සමාපත්තියෙන් නැගිටීමේදීත් සැලකිය යුතු කරුණු කාරණා තියෙනවා. මේවා ගැන නිවැරදිව දැන ගැනීම ඒ සඳහා වූ නුවණ මෙහෙයවීමට හැකි බව මේක තමයි මේ පද යුගලයෙන් ඉස්මතු කරලා පෙන්වන්නේ මට තේරෙන විදිහට. ඒ අනුව මේකට අදාළ අභිධේයාර්ථ හොයාගන්නව හදනකොට එතන විස්තර වෙන්නේ සමාපත්තිය දැන ගැනීමෙහි පොහොසත් වූ ඥාන සම්පයුක්ත මහා කුසල මහා ක්‍රියා සිත් 8හි ප්‍රඥා චෛතසික 8 දෙන. අන්න එතකොට අපි කතා කරන්නේ ධානයක් ගැන ධානයට සමවැදීමක් ගැන වුණාට ඒ එකී සමවැදීම නැවත ප්‍රත්‍යවේක්ෂාවකින් දැන ගැනීම ආදී කටයුතු සිද්ධ වෙද්දී එතන සිද්ධ වෙන්නේ මහා කුසල එහෙම නැත්නම් මහා ක්‍රියා. රහතන් වහන්සේ කෙනෙක් නම් මහා ක්‍රියා. ඒ සිත් එතකොට එතන මහා කුසල මහා ක්‍රියා ප්‍රඥාන සම්පයුක්ත වෙන්න එපයි. ඒ නිසා එතන සිත් මහා කුසල 4යි මහා ක්‍රියා 4යි. ඒකේ යෙදෙන ප්‍රඥා චෛතසිකයෝ 8 දෙනා තමයි මෙහිදී අභිධේයාර්ථ හැටියට පෙන්වන්නේ. එතකොට ඒක සමාපත්තිය දැන ගැනීම අවස්ථාවේදී යෙදෙනකොට සමාපatti කුසලතාවට අදාළ අභිධේයාර්ථය වෙනවා. සමාපatti උට්ටාන කුසලතාවට අදාළ අභිධේයාර්ථ වෙන්නේ සමාපත්තියෙන් නැගී සිටීමෙහි සම්බන්ධ වෙන ප්‍රත්‍යවේක්ෂාව ගැන මොනවා හරි එකක් තියෙනවා නම් එතනදී
අර විදිහටම මහා කුසල මහා ක්‍රියාසිත 8මයි යෙදෙන්නේ. එහි යෙදෙනත් ප්‍රඥා චෛතසික 8 දෙනා විතරයි මෙහිදී අභිදෙය්‍ය අර්ථ හැටියට අවධාරණය කරලා පෙන්නලා තියෙන්නේ. එහෙමනම් මේක නුවණින්ම දැනගත යුතු ප්‍රඥාවෙන්ම මෙනෙහි කළ යුතු දෙයක් බවට අපිට පේනවා. එතකොට ස්කන්ධාදී ભેදය මෙතන ප්‍රඥා චෛතසිකේ විතරක්ම උලුප්පා දක්වා තියෙන නිසා ස්කන්ධ එකයි ආයතන එකයි ධාතු එකයි සත්‍ය එකයි කියලා විස්තර වෙනවා. ඒ සම්බන්ධව මොන හරි තව සාකච්ඡා කරන්න කරුණක් එහෙම තියනවද? සමාවෙන්න මම අර ඉස්සර ගිය සැරේ අපිට විසඳගන්න බැරි වුණු ප්‍රශ්නේ භව තණ්හාවයි සම්බන්ධව දැන් මම ඒක ගැන පොඩ්ඩක් බැලුවා. භව රාග සංයෝජන කියලා තියෙනවා. නමුත් භව රාගයයි භව තණ්හාවයි කියන එක එකක්ම කියන්නත් බෑ. මොකද හේතුව දැන් තණ්හා පච්චය උපාදානේනම ඒ කියන්නේ අකුසල් සිත්වලදී අර විභංග ප්‍රකරණය බෙදනකොට අකුසල් සිත් පච්ච නිර්දේශ පච්ච විභංගයේ සමහර අවස්ථාවල උපාදානයන අවස්ථා තියෙනවා, සමහර අවස්ථාවල අදිමොක්ඛයන අවස්ථා තියෙනවා. ඉතින් ඇත්තටම මට මේ දෙක හරියටම වෙනස් කරගන්න ටිකක් අපහසුතාවයක් තිබුණා. මට හිතෙන්නේ භව තණ්හාව වෙන්නේ උපාදානයන අවස්ථාවේදී කියලා මට පොඩි ප්‍රශ්නයක් ආවා. මං හිතන්නේ එහෙම වෙනවා නම් ditthිගත සම්පයුක්ත සිත් හතරේ විපයුක්ත සිත් හතරේ දෙකේම භව තණ්හාව යෙදෙන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා වගේ තේරෙනවා. ඒ ගැන මට හරියටම කියන්න දන්නේ නැහැ. ඒක ගැන යම් කිසි දැනීමක් ලබා ගත්තා නම් පොඩ්ඩක් අපිට ඒක විස්තර කරලා දෙන්න පුළුවන්ද? බොහොම හොඳයි. මට තේරෙන විදිහට මම කියන්නම්. භව තණ්හාව කිව්වත් භව රාගය කිව්වත් පරමාර්ථ ධර්ම වශයෙන් ලෝභයම තමයි ඉස්මතු වෙන්නේ. නමුත් ඒ ලෝභය යෙදෙන තැන අනුව ඒක අර්ථ දක්වන්න පුළුවන්. භව තණ්හාව කියන වචනයෙන් මට තේරෙන විදිහට අපි කතා කරන්නේ කාම භවයේදී යෙදෙන ලෝභය ගැන. ඒක රළු වැඩි. නමුත් භව රාග කියන එකේදී ඒක රූපාරූප ලෝකවල පවතින ස්වභාවයක් හැටියටත් ඒක උද්දම්භාගීය සංයෝජන හැටියට යෙදෙන විදිහත්නේ කතා කරන්නේ. දැන් භව රාගය කියන එක රහත් මාර්ග ඥාණයෙන්මයි ප්‍රහාණය වෙන්නේ. නමුත් භව තණ්හාව කියන එක රූපාරූප ධානය ලබා ගන්න අවස්ථාව වෙනකොටත් යම්කිසි අර රළු මට්ටම අඩු කරගෙන තමයි උඩට යන්න ඕනේ. මොකද භව තණ්හාව ඍජුවම ඕරම්භාගීය සංයෝජනයක් වෙනවා. භව රාගය උද්දම්භාගීය සංයෝජනයක් හැටියට තමයි පොතපතේ සඳහන් කරලා තියෙන්නේ. ඊළඟට මේ දෙකම උපාදානීය වෙනවා තමයි. හරිද? උපාදානයක් තියෙනවම තමයි. හැබැයි ඊ තැන යෙදෙන උපාදානීය වෙනස් වෙනවා. කාම ලෝකයේදී අපි දැඩිව අරගන්නවා බොහෝම ගොරෝසු මට්ටමේ. නමුත් ඉහළට යන්න ඒක සියුම් මට්ටමට අඩු වෙනවා. නමුත් අඩු නැයි කියලා සමුච්ඡේද ප්‍රහාණයක් වුණා නෙමෙයි. යම් කිසි දුරකට උපාදානීය වෙනවා. ඒ අනුව තමයි ඒක රහත් මාර්ග ඥානය එනකම්ම පවතිනවා කියලා තියෙන්නේ. ඊළඟට ඒක සෝවාන් මට්ටම ගැනත් එක්ක සම්බන්ධ කරලා කතා කළොත් භව රාග කියන එක බොහෝ විට ditthිගත විප්‍රයුක්ත සිත් හතරත් එක්ක තමයි යෙදෙනවා කියලා මට මතක හැටියට අභිධේයාර්ථවල දක්වන්නේ. ditthිගත සම්පයුක්තත් එක්ක එනවා නම් එතනදී ඒ කියන්නේ එතකොට ඒක අර ditthියත් එක්කම එනවා නම් ගොරෝසු වැඩි බව ගැන අපි මතක තියාගන්නට ඕනේ. මට මතක විදිහට සංයෝජන ධර්ම වෙන්න ඕනේ. ඕක සුත්තන්ත භාජනීයේදී මට මතක හැටියට රූප රාග අරූප රාග කියලා පෙන්නපු එක අභිධර්මයට එනකොට භව රාග කියලා එකහු කරලා පෙන්වුවා වගේ මට මතකයි. ඒ විදිහේ කාරණා තමයි මට මේ වෙලාවේ මතක් වෙන්නේ. කොහොමද පරමාර්ථ ධර්මයේ ලෝභයම තමයි. හැබැයි භව රාගය කියන එක මට මතක විදිහට බොහෝ විට මේ වචනේ යොදන්නේ රූපාරූප භවයන්හි යෙදෙන ලෝභය ගැන කතා කරනකොට. භව තණ්හාවේදී කාමාවචර ලෝකයට කෙලින්ම සම්බන්ධ කරනවා. ඒ මට මතක විදිහ. තව අපේ කට්ටියකින් අදහස් ඉදිරිපත් වුණොත් හොඳයි. මංගලවාට දැන් සෝවාන් වෙනකොට ditthිගත සම්ප්‍රයුක්ත සිත් 4 ප්‍රහාණය වෙනවනේ. ඔව්. සෝවාන් වෙනිකම් භව ඒ භවයට තියෙන තණ්හාව හරි රාගය හරි එතන තියෙනවා. නමුත් සෝවාන් වුණාට පස්සේ සෝවාන් ආර්යයන් වහන්සේ කෙනෙකුට ditthිගත සම්ප්‍රයුක්ත සිත් නැති නිසා භව රාගය වෙන්නේ ditthිගත විප්‍රයුක්ත සිත් 4මයි. පැහැදිලිවම.
ඔව්. නමුත් සෝවාන් නොවූ කෙනෙක් රූපාරූප ධානය ලබද්දී එතකොට තියෙනවා. එතකොට දෙපැත්තටම වෙන්න පුළුවන්. වෙන්න පුළුවන්. නමුත් සෝවාන් ආර්යයන් වහන්සේගෙන් පස්සේ අර අනාගාමී ආරයන් වහන්සේත් නැවත සුද්ධාවාසයට යන්නේ භව රාගය නිසානේ. අනිවාර්යයෙන්. ඔව්. බොහොම හොඳයි. තවත් ඒ වගේ එකතු කරන්න පුළුවන් කාරණා තිබුණොත් වඩා සාර්ථකයි. හරි. ආයි මතක් වුණොත් අපි කතා කරමු. එහෙමනම් දැන් අපි කතා කරමින් හිටියේ සමාපatti කුසලතා පද යුගලය. ඊට පස්සේ මේක එතකොට දුක මුක්ත ධර්ම හැටියට අරගන්නවා නම් දැන් මෙතන කතා කළේ ප්‍රඥාව විතරක් නිසා දුක මුක්ත ධර්ම හැටියට ඉතුරු අනිකුත් සියල්ල යෙදෙන්න ඕනේ. මෙතන චෛතසික අරගනිද්දි චෛතසික 52 කියලා අරගත්තේ අර මහා කුසල මහා ක්‍රියාසිත 8 අතෙන්ට අරගත්තේ ඒ සමාපatti කුසලතාව සහ සමාපatti උත්තාන කුසලතාවය පිළිබඳව සිත යොදන අවස්ථාවේදී විතරනේ. එහෙමනම් අනිත් ඒවා සලකලා තමයි මෙතන චෛතසික 52 අරගත්තේ. අනිකුත් ධර්මතා ටික මම හිතනවා ඒක ගැටලුවක් නැහැ. තෙරුවන් සරණයි මංගල මහත්තයා අර පරිකර්ම අර්පණා කියලා තිබිච්ච ස්ලයිඩ් එකට පොඩ්ඩක් යමුද බලන්න. හරි. ඒක තව ටිකක් තේරුම් ගන්න අවශ්‍යයි කියලා හිතුණා. ඔව් මෙන්න මෙතනදී මේක තියෙන්නේ නික්කේප කාණ්ඩේ කතා කරනකොට එතන දැක්වෙන සිංහල අර්ථය තමයි ඒක තියෙන්නේ. ඒ සමාපත්තීන්ගේ පරිකර්ම අර්පණා පරිච්ඡේදෙහි කුසල බවක් ගැනයි එතනදී කතා කරන්නේ නික්කේප කාණ්ඩය විස්තර වෙන තැන. එතන පරිච්ඡේදය කියන එකේ තේරුම ගත්තොත් ඒ කියන්නේ පරිකර්ම සමාධියක් ආපුවම අපි හිතුවොත් එහෙම මෙතන කියන්නේ පරිකර්ම සහිත අර්පණා නේද? ඒ සමාපත්තීන්ගේ පරිකර්ම සහිත අර්පණා පරිච්ඡේදේ. එතන මොකද පරිකර්ම සහිත අර්පණා කියන්නේ? සහිත අර්පණා පරිච්ඡේදයේහි කුසල බවක්. දැන් අපි සාමාන්‍යයෙන් පරිකර්ම කියන තැනදී අර්පණා ගැන සඳහන් කරන්නේ නැහැනේ පරිකර්මයෙන් පසුවනේ අර්පණ අවස්ථාවට එන්නේ කියලා. ඔව්. ඒවල මෙතන ඔව් අර්පණාව කියන එක පරිකර්ම අවස්ථාවේදී අර්පණාව කියලා ගන්නෙ නෑනේ අපි. ගන්නෙ නෑ. ඔව්. ඉතින් සමහර විට මෙතනදී දැන් මෙතන කියනවා අමෝහයක් ධම්ම විචේ ඒ විදිහට කියනවා කියලා. ඒතකොට යම් කෙනෙකුට අර පරිකර්ම අවස්ථාවයි අර්පණ අවස්ථාවයි වෙන් කර ගැනීම පිළිබඳවද ඒ දැනීම කියන එක වගේ නිකන් සැකයක් වගේ ආවා. එහෙම අදහසක් මේකෙන් ඉදිරිපත් වෙනවාද කියලා. ඒ ගැන හරි විස්තරයක් කියවා ගන්න නම් හම්බ වුණේ නැහැ. නෑ. ඔව්. මොකද මේ පරිකර්ම සහිත අර්පණා කියන එක තමයි එතන ප්‍රශ්නේ තියෙන්නේ. ඒකෙදී පාළිය කොහොමද දන්නේ තියෙන්නේ? පාළියේ තියෙන්නේ උඩ ඡේදය. සංවිතන අර යා තාසං සමාපත්තීනම් සමාපatti කුසලතා පඤ්ඤාපජානන මේ විදිහට විතරක් ඒක යනවා. ඊට එහා අර්ථයක් පාළියේ සඳහන් වෙලා නැහැ. යා තාසං සමාපත්තීනම් සමාපatti කුසලතා පඤ්ඤාපජානන. ඒක එහෙම විස්තරයක් නැහැ. මේකේ පරිවර්තනයේදී පොඩි මේ මම හිතන්නේ මේ අමතර වචන කීපයක් ආපු හින්දා පරිකර්ම ආදී වචන ටිකක් ආපු හින්දා තමයි අපිට මේ ප්‍රශ්නය මතුවෙන්නේ කියලා හිතනවා. එහෙම නැත්නම් හිතනවා මේ සාමාන්‍ය සමාපත්තියට අර විදිහට කිව්වොත් මේ සවිතක්ක සවිචාර අවිතක්ක විචාර මාත්‍ර අවිතක්ක අවිචාර කියලා කියන්නේ ඇත්තටම මේ අෂ්ට සමාපත්තිනේ. ඔව්. ඔව්. ඒ පිළිබඳව තියෙන දක්ෂකම වගේ කියන එකක් තමයි හිතෙන්නේ නේද? එහෙම තමයි. මේක මට අර එකම වෙනසක් තේරුනේ ඕක අංගුත්තර නිකාය සඳහන් කරනකොට මේ පරිකර්ම අර්පණා මට්ටමක් කතා නොකර ඒ ධානයේට සමවැදීමේහි දැන් ආහාර තමන් ඒ කියන සුදුසු ආහාර අරගෙන දීන්නේ ඒකට ඍතුපත්යේ කියන කලින්ද ආදී වශයෙන් කරුණු කාරණා සකා බලන්න කියන එක විතරක් එතනදී ඉස්මතු කරලා පෙන්නලා තිනවා අංගුත්තර නිකාය අටුවාව. නමුත් මෙතනදී ධම්මසංගණිය තමයි ඊට ගැඹුරට ගිහිල්ලා මේ පරිකර්ම සහිත අර්පණාව ගැන කතා කරන්නේ. අපි තව මොන හරි ඒ ගැන කතා කරමු. හිල්ඩ මහත්මියගේ මයික් එක ඔන් වෙලා තියෙන යමක් කතා කරන්නද? නෑ ඔෆ් කරගත්තා නේ. හොඳයි. සමාවෙන්නස තව මට පොඩි ප්‍රශ්නයක් මේ දෙකේ තියෙනවා. මේ ධම්මවිචය කිව්වහම මේ ඇත්තටම මේකට ලෝකෝත්තර මට්ටමේදී පඨම ධානය ද්විතිය ධානයට සමවැදීමත් සම්බන්ධ වෙනවා කියලා හිතන්න පුළුවන්ද සර්? පුළුවන් නේද? දැන් අතන නවානුපූර්ව කිව්වහම නිරෝධ සමාපත්තියත් අරගන්නවනේ.
සංඥා වේදිත නිරෝධය. ඒක අරගන්නවනේ. එතකොට එහෙමනම් එතනදී ඒ තත්ත්වයට ආවට කමක් නැහැ. අනිත් එක අපි මෙතන මොනවද මෙතන මහා ක්‍රියාසිතුත් අරන් තියෙනවා. එහෙමනම් ඒ කියන්නේ රහතන් වහන්සේලා සම්බන්ධවත් මේ කතාව අපි කතා කරනවානේ. ඒක ලෞකික ලෝකෝත්තර දෙකම නේද එතන? ඔව් ඔව් සමාපත්තියට. අර සමාපත්තියේ වුත්තාන ඒ කුසලතා කියන්නේ වශී කරලා ඒ වශී කිරීම නිසා ඇති වෙන ඒ සම්බන්ධ තියෙන වුත්තාන කියන්නේ නැකීම. ඔව්. වශී කරපු නිසානේ නැගිටින්න පුළුවන්. අපි කියමු වශී කර අපි පැය භාගයකට අදිස්ථාන කරලා සමාපත්තිය සම්බන්ධිනවා. හරියට පැය භාගයෙන් නැගිටින්න ඒ වශී කරලා තියෙන්න ඕනේ නැත්නම් එහෙම නැගිටින්නේ නැහනේ. ඒ දෙක ඔව් ඒ දක්ෂතාවය වෙනකොට මෙතනදී ඉස්මතු කරන්නේ නේද? අනිත් එක පැය භාගයක් ඉන්නවා කියන්නේ මේක වශී වෙලානේ. යම් කිසි දුරකට කියන්නේ පැය භාගයකට හෝ වශී වෙලා තියෙනවා. මුලදී දැන් අපි මුලදී සමාපatti සම්වදිනවා. ඒක නිකම්ම වෙන දෙයක් නේ භාවනා කරලා. ඊට පස්සේ ආයිත් මිනිත්තු ඉඳන් වශී කරන්න ඕනේ. ඊට පස්සේ තමයි වෙලාව අනුව ඉන්න පුළුවන් වෙන්නේ. ඒක උත්තරන කුසලාවේද එතකොට වශී කළාට පස්සේ. අධිෂ්ඨාන කරනවා කියන්නේ වැඩි වැඩියෙන් මේක පුහුණු කිරීමම නේද? ඔව් ඒක තමයි. ඒක හැබැයි වශී කරන්නේ අපි කියමු දැන් ධ්‍යානයකටපත් වුණාම ඒක එක කෙනාගේ අර ප්‍රණීත තත්ත්වේ නම් එහෙමනම් ධ්‍යානෙ සමහරට පැය භාගයක් පැයක් ඔහොම ඉඳලා ධ්‍යානෙ නතර වෙනවානේ. ඊට පස්සේ මිනිත්තුවට වශී කරන්න ඕනේ. ඒක තමයි වශී කරනවා. කියන්නේ වශී කරන පුරුදු වෙනවා. මිනිත්තුක අදිස්ථාන කරලා නැගිටිනවා. එතකොට ඒ කියන්නේ මිනිත්තුවට ධානයෙන් අයින් වෙලා ඒ ධානය ගැන මෙනෙහි කිරීමක් කරන්න ඕනේද? නෑ. වශී කරනවා කියන්නේ දැන් සමාපත්තියට සම්බන්ධ කියන්නේ අපි හිතමු ප්‍රථම ධානයට එනවා නම් ප්‍රථම ධානයට ඇති වෙනවා. ඒක එක්තරා අවස්ථාවක වෙන දෙයක් නේ. ඊට පස්සේ වශී කරනවා කියන්නේ අදිස්ථාන කරන මිනිත්තුවකට සම්වැදේවා කියලා. ඊට හරියට මිනිත්තුවෙන් පස්සේ නැගිටිනවා. ඒක වශී කරන මිනිත්තු දෙක මිනිත්තු. ඊට පස්සේ මිනිත්තු 5 10 15. ඊට පස්සේ මිනිත්තු 10 20 ඔන්න ඔය විදිහට. ඊට පස්සේ ඒක පැයකමාරක් වෙනකම්ම ප්‍රගුණ කිරීමයි. ඒක ඒක තමයි උත්තාන කුසලතා ඇති වෙන්නේ. හරි. මොකද අපිට කොහොමදත් එක්වරකම පැයකට ඉඳ ගන්න බැහැනේ. අනිවාර්යයෙන්ම හිමින් තමයි. මොකද පළමුවම ඇති වෙන්නේ එක ධාන සිතයි. ඊට පස්සේ 2යි 3යි 4යි කියලා තෝක අවස්ථා ගන්න වැඩි කර ගැනීම නේද? ඒකේ දක්ෂතාවය. මේ විදිහට කාලය වැඩි කර ගන්න ඕනේ. අනිත් එක මේ මංගල මහත්මයා මෙතනදී අර මේ ඔය සමාපatti කුසලතා කියනකොට ඒ කියන්නේ ලෞකික සමාධිත් ඒ වගේම ඵල සමාපatti කියන ලෞකික සමාපatti ඵල සමාපatti කියන දෙකම කියලා ගන්න පුළුවන් වෙයි නේද? පුළුවන් නේද? එහෙම නැත්නම් මෙතනදී මහා කුසල මහා ක්‍රියා කියලා ඒ සිත් 8 දෙන ප්‍රඥාව කියලා ගන්න හේතුවක් නෑ නේද? දැන් සාමාන්‍යයෙන් අපි හිතුවොත් එහෙම දැන් රහතන් වහන්සේ කෙනෙක් ප්‍රථම ධ්‍යානයේ වඩනවා නම් එතනදී මහා ක්‍රියාසිත වලින් කොටසක් එනවනේ. ඥාන සංකල්ප. ඊට අමතරව රහතන් වහන්සේ විතරනේ ක්‍රියාසිත වෙන්නේ. අනිත් අපි සෝවාන් ආර්යයන් වහන්සේ කෙනෙක් නම් ඒක ලෞකික එකක් නේ. මාර්ග ඵල සමාපත්තියේද කාමාවචර ඥාන සම්ප්‍රයුක්ත කුසලසිත වලින් නේද? ඔව්. රහතන් වහන්සේ විතරනේ ඵල ක්‍රියාසිත වලින්. ඔව්. එතකොට සේක අසේක ඵලසිත ඵල සමාපත්තියත් මෙතනට ගන්න පුළුවන් වගේ හිතනවා. ඒක තමයි ලෞකික ලෝකෝත්තර කියලා දෙකම කියලා කිව්වේ ඒකයි. නෑ ලෞකික ලෝකෝත්තර කියලා කියන බලන්න ධ්‍යානතර රූපාවචර ඒගොල්ලෝ මාර්ගයක් නෑ. ඒගොල්ලෝ ලෞකික සමාධි. ආර්යයන් සෝවාන් වුණාට පස්සේ තමයි ඒක ලෝකෝත්තර ඵල සමාපත්තියක් වෙන්නේ නේ. ඵල සමාපත්තියේදී විතරයි ලෝකෝත්තර කියන්නේ. ඒ සාමාන්‍ය සේකාසේක ආර්යයන් වහන්සේලා වෙනත් කියන්නේ ලෞකික ධ්‍යානත් වඩන්න පුළුවන් නේ. එතකොට සාමාන්‍ය විදිහට ආර්යයන් වහන්සේ කෙනෙක් අපි කියමු ඊට පස්සේ ප්‍රථම ධ්‍යානයේ වඩනවා නම් ඒක එයාගේ ලෞකික ප්‍රථම ධ්‍යානය නෙවෙයි ලෝකෝත්තර ප්‍රථම ධ්‍යානයක් වෙන්නේ. ආර්යයන් වහන්සේ කෙනෙක් නිසා. අපි නෑ
නෑ. නෑ මම ඕක හොඳට කියන්නේ අපි භාවනාපති ඔය සාකච්ඡාවලදී මම අපි ඒක තවදුරටත් වැඩිදුර හොයමු. ඔව් මෙහෙමයි ලෝකෝත්තර සිත් කියලා ගන්නකොට මංගල මහත්මයාත් උදව් කරන්න අපිට ලෝකෝත්තර සිත් කියලා කියන්නේම මාර්ගසිත සහ ඵලසිත තමයි. එතනින් එහාට වෙන ධානයක් වැඩුවා කියලා ඒක ලෝකෝත්තර සිතක් වෙන්නේ නැහැ. අරමුණ මොකක්ද කියලා තියෙන්න ඕනේ නේද? අරමුණ නිර්වාණය නම් ඒක ලෝකෝත්තර වෙලා තියෙවි. එහෙම නැතුව වෙනත් අවස්ථාවකදී ඒක සාමාන්‍ය රූපාවචර අරූපාවචර මට්ටමේ සිතක් වේවි. ඒක ආර්යයන් වහන්සේ කෙනෙක් අපි කියමු ආර්යයන් වහන්සේ කෙනෙක් ශුෂ්ක විදර්ශක කෙනෙක් සෝවාන් වෙලා ඊට පස්සේ ප්‍රථම ධානයක් වැඩුවා නම් ඊට පස්සේ යාගේ එක ලෝකෝත්තර ප්‍රථම ධානයක් කියලා මම නම් හිතන්නේ. අපි ඒක ඔය මන්ද මංගල මහත්තයා ඒක අර සෝහන් වල එනවනේ ප්‍රථම ධානය ද්විතිය ධානය ඒක වෙන්නේ නැති ඔය හිතන වැත්තේ නේද? අර 40කට බෙදුවාම අවිස්තර වශයෙන් හරි ඒ 40කට බෙදුවාම හරි. ඔව් ඒකයි ඔය කියන්නේ. හරි. නමුත් එතනදී ඒ 40 අරගන්නකොට ඒ සෝවාන් පුද්ගලයාගේ සෝවාන් සිත අපි කොටු 40 දාද්දි අපි ඒක දාන්නේ රූපාවචර මට්ටමේ නෙමෙයිනේ. මේ ලෝකෝත්තර මට්ටමේමයි. ඔව් ඒක ලෝකෝත්තරයි. ඔව් එතකොට එතන තියෙන අරමුණ මොකද්ද? ලෝකෝත්තර සිතක අරමුණ මොකද්ද? කසින අරමුණක් නෙමෙයිනේ. නිර්වාණය. එතන නිර්වාණය. හරි? හැබැයි ඒ පුද්ගලයා ඒ නිර්වාණයටපත් උනේ පත් වෙන්න තියෙන චිත්ත ඒකාග්‍රතා ස්වභාවය පළවෙනි ධානා මට්ටමේ ඉඳගෙන. එතනින් එහාට දෙයක් එක ගන්න බෑ නේද? ඊළඟට එහෙම ධානය ලැබපු පුද්ගලයෙක් අපි හිතමුකෝ 2 3 4ත් ධානය ලබා ගත්තට පස්සේ අභිඥා බවට මේ හොයන්න උත්සාහ කරනවා නම් එතනදී ඉතින් පැහැදිලිව ඒවා රූපාවචර සමාපත්තියම තමයිනේ. එතකොට මේ සමාපatti ටික ලෝකෝත්තර කියලා ගන්න බෑනේ. පුද්ගලයා රහත් වෙන්න පුළුවන්. නමුත් අභිඥා හොයන වෙලාවකදී ඒවා රූපාවචර මට්ටමේ තියෙන්න ඕනනේ. ඒක තමයි මගේ අවබෝධය. සාකච්ඡාවට යමු වුණාම තමයි ඒවා අපිට හොයාගන්නත් පුළුවන් විවටෝ විරෝචති. සමාවෙන්න සර් මට පොඩි මේ කියන්නේ මම දැන් ධම්මසංගණේ කරනකොට මට ආපු අදහස තමයි ලෝකෝත්තර ධානම් භාවේටි කියලා කියනවනේ. එතකොට ප්‍රතිපදාවත් එක්ක ලෝකෝත්තර ධානයේ එතකොට පඨම ධානයේ වඩනවා නම් ප්‍රතිපදාවත් එක්ක වඩනවා නම් ඒක ලෝකෝත්තර වෙනවද? ලෝකෝත්තර ධානයක් කියන එක ධම්මසංගණේ වෙනම දක්වලා තියෙනවා නේද සර්? ඔව් ධම්මසංගණේ දක්වලා තියෙනවා ලෝකෝත්තර ධානයක් කියලා. මට මත්තක විදිහට නම් එතනදී රූපාවචර කසිනියක්ද අරගන්නේ කියන එක පොඩ්ඩක් මට දැන් ආපහු බලන්න ඕනේ නේද? මම දන්නේ මේමයි දැන් අපි ඉගෙනගෙන තියෙන විදිහට දැන් රූපාවචර කුසල් තියෙනවා ඒ වගේම ලෝකෝත්තර කුසල් තියෙනවා. එතකොට ලෝකෝත්තර කුසලයේ වඩනකොට ඒ කියන්නේ මාර්ග සිත පහළ වෙනකොට ඒ මාර්ග සිත තමයි කියලා තියෙන්නේ ඔය ලෝකෝත්තර ධ්‍යානෙ උපදවන තැන හැටියට කතා කරලා තින්නේ මේ මාර්ගසිත. ඒ මාර්ගසිත තමයි අර විදිහට ප්‍රතිපදාව ඇතුව හෝ සුද්ධික ප්‍රතිපදාවක තියෙනවනේ අර දහසක් නයින් ප්‍රතිමණ්ඩිත කියලා එනවනේ. ඒ විදිහට වඩන්නේ මාර්ගසිත. ඊට අමතරව රූපාවචර අරූපාවචර ධ්‍යාන වඩන විදිය වෙනම කියලා තියෙනවා. ඒකේ කියලා තියෙන රූප උප්පත්තිය භාවේති කියලා. ඒ කියන්නේ රූප භවයේ උප්පත්තිය සඳහා කියලා තමයි ඒක ධම්මසංගණේ සඳහන් වෙන්නේ. අනිත් එක තියෙන්නේ ලෝකෝත්තර නීයානිකං අපචේගාමී ඒ විදිහට සඳහන් වෙලා තියෙනවා මේ මාර්ගසිත සම්බන්ධයෙන්. ඒතර මාර්ගසිත ඇති වෙන්නත් ධ්‍යාන පාදකව ඇති වෙනවා මාර්ගසිත. ඒ කියන්නේ ධ්‍යානාංගම සහිතව. එතකොට ඒ ටික දක්වලා තියෙනවා. ඊට අමතරව අෂ්ට සමාපත්තියම දක්වලා තියෙනවා අනිත් විදිහට. සාමාන්‍ය ලෞකික සිත් ඒවා. එතකොට ඒ ලෞකික ධ්‍යානයක් වඩ ආර්යයන් වහන්සේලාට ලෞකික ධ්‍යාන වඩන්න පුළුවන් කියන එකත් අපි මතක තියාගන්න ඕනේ. ඒක එතකොට ලෞකික ධ්‍යානයක්. රහතන් වහන්සේට පවා ප්‍රථම ධ්‍යානයේ සිට අෂ්ට සමාපත්තිය දක්වාම වඩන්න පුළුවන්. දැන් බුදුරජාණන් වහන්සේ
පිරිනිවන් මංචකයේදී කියනවනේ අට සමාපත්තියට ගිහිලා ඊට පස්සේ ආපහු පහළට එකින් එකට පහළට කියන්නේ ඇවිල්ලා පිරිනිවන් පෑවා කියලා. ඒ වගේ අවස්ථාවල ඒවා ලෝකෝත්තර ධ්‍යානම නෙවෙයි කියලා මේ තේරෙන්නේ. මොකද ඒකේ අරමුණ නිර්වාණය නෙවෙයි. ඒ නිසා ඒවා එතකොට ප්‍රඥාප්ති අරමුණකට තමයි සාමාන්‍ය රූපාවචර නම් ප්‍රඥාප්ති අරමුණ, අරූපාවචර නම් අපි දන්නවා ප්‍රඥාප්ති පරමාර්ථයි දෙකක් එතනදී අරමුණු වෙනවා. එහෙම නේද මංගල මහත්තයා? ඔව් දැන් ඇත්තටම මොකද්ද ධානය කියන්නේ? ධානය කියන්නේ ධානාංග පහ. ඒ මිසක් සිත නෙමෙයිනේ. හරි අර ඒකේ නිරුක්තිය බැලුවා නම් ධානය කියන්නේ විතක්ක ਵਿਚාර ප්‍රීතිසුඛ එකක්ද අන්නව මොකද්ද පාපයක්නේ තියෙන්නේ එතන. ඒක ඒ ටික තමයි ධානය කියලා කියන්නේ. එතකොට පළවෙනි ධාන මට්ටමින් ලෝකෝත්තර ධානයක් වැඩුවා කියන්නේ. එතකොට ඒ වෙලාවේ තියෙන ඒකාග්‍රතාවයට අනුග්‍රහය දක්වලා තියෙනවා විතක්ක ਵਿਚාර ප්‍රීතිසුඛ කියන හතරම. කෙනෙක් හතරවෙනි ධානයෙන් හෝ පස්වෙනි ධානයෙන් ලබන වෙලාවේදී එතකොට ධානාංග ගන්න අඩු වෙලා තියෙනවා. ඒ අනුව ධානය වෙනස් වුණා මිසක් නමුත් ඒ එකී ධාන ලබා ගැනීමදී එතකොට ඒක ලෝකෝත්තර වෙන්න නම් එතනදී නිර්වාණය අරමුණු කරගෙන වෙන්න ඕනේ. නමුත් ඒ වෙනකොට පවතින ඒකාග්‍රතාවය අර තියෙන ධානාංග ගානේ වෙනස අනුව 1 2 3 4 5 කියලා යෙදෙයි. එහෙම කිව්වොත් හරි නේද? හරි මාත් හිතන්නේ එහෙම තමයිද මංගල මහත්මයා? හොඳයි අපිට හරි. එහෙමනම් අපි යන් ඊළඟ පද යුගලයට. ඊළඟ පද යුගලයේ තියෙන ධාතු කුසලතා, මනසිකාර කුසලතා කියලා. ධාතු කුසලතා කිව්වහම අටලොස් ධාතුෙහි කුසල බව. එහෙම නැත්නම් ඒක මේ භාවනා පොත විස්තර කරන විදිහේදී අටලොස් ධාතුන් දැනගැනීමෙහි දක්ෂතාව නම් වූ ධාතු කුසලතාව කියන එකයි කියන්නේ. එතකොට ඒක දැනගන්නත් ඕනේ කියනවා උද්ග්‍රහණ, මනසිකාර, ශ්‍රවණ, ධාරණ, පරිච්ඡේද මේ ආදී වශයෙන් ඒ ක්‍රමයට අනුව ඒක දැනගන්න කියන එක. මම හිතන්නේ මේකද ධාර සුත දත වචස පරිච්ඡේද වෙන් කරලා මට මේ වචනවල හරියටම අර්ථය නම් අරගන්න බැරි වුණා. කොහොම හරි මේ ධාතුන් ගැන නිවැරදිව දැන ගැනීම, අටලොස් ධාතුව ගැන දැන ගැනීම. මානසිකාර කුසලතා කිව්වහම මේ අටලොස් ධාතුන් මෙනෙහි කිරීමේ දක්ෂතාවය ගැන එතනදී කතා කරනවා. හරි? එතකොට දැන් පළවෙනි පදයේදී කතා කළේ අටලොස් ධාතුව ධාතු හැටියට හඳුනා ගැනීමේ දක්ෂතාවය. දෙවෙනියට කතා කරනවා මානසිකාර කුසලතා කියනකොට ඒ ධාතුන්ගේම අනිත්‍ය ආදී ලක්ෂණ වශයෙන් ඒක ත්‍රිලක්ෂණයට ගොනු කරගන්න පුළුවන් දක්ෂතාවය. මේක තනිකරම මේ විපස්සනාවට අදාළව කතා කරන දෙයක්. එහෙමනම් මේ විදිහට මේ පද දෙකේ අර්ථ ගැන ඒකටත් අපි බලන්න සාකච්ඡාවට යොමු වෙන බලන්න මොන හරි දෙයක් කියන්න පුළුවන්. හරි. ඔව් එතන මම හිතන්නේ උග්ඝාන කියන්නේ ඉගෙන ගැනීම වගේ දෙයක් කියලා. හිතන කියන්නේ ඒක ගැන හරියට අවබෝධයක් ලබා ගැනීම වගේ කියලා. සුතා වචසා පරිචිතා මනසානුපෙක්ඛියා ඒ ටිකද මේ තියෙන්නේ? ඒකට වඩා චුට්ටක් වෙනස් වගේත් නේද? ඔව් ශ්‍රවණේ නම් තියෙනවා ධාරණ පරිච්ඡේද. දැන් ඔතන තියෙන උද්ග්‍රහණ කියලානේ. උද්ග්‍රහණ කියන එකට සමාන වචනයක් දෙනවා පාලි ඩික්ෂනරි එකේ ඉගෙන ගැනීම කියලා. එතකොට දැන් මෙතන තියෙන්නේ ධාතු කුසලතානේ. ඒ කියන්නේ ධාතු ගැන යම් කිසි විදිහක දැනුමක් ලබා ගැනීම කියන එක වෙන්න ඕන කියලා හිතෙනවා. මානසිකාර කියන කොටයි ඉතින් අපි සාමාන්‍යයෙන් දන්නා ඒක ගැන මනස යොමු කරන එකනේ. ඊට පස්සේ ශ්‍රවණ. එතන සුතා දතා කියන එක ශ්‍රවණ ධාරණ කියන තැන. සුතා දතා කියන එක තමයි කියලා හිතෙනව නේද මංගල මහත්තයා? ඔව්. ඊට පස්සේ පරිච්ඡේද කියනකොට මං හිතන්නේ අර මේ බෙදලා වෙන් කරලා දැනගන්නවා කියන අර්ථය වෙන්න ඕනේ. දැන් අපි හිතමු චක්කු ධාතුව කියන එක සෝත ධාතුවෙන් වෙන් කරලා දැනගන්නවා වගේ එහෙම නිකන් ඒ ධාතු අතර වෙනස්කම් දැන ගැනීම වගේ. ඔව් පැහැදිලි. මොකද ධාතු හැටියටම දැන ගැනීම. එතකොට එතන 18ක් වගේ පේන්නත් ඕනේ. එකක් අනිකෙන් වෙන් වෙන වගේ හරියටම දැනගන්නත් ඕනේ. අන්නේ විදිහට මේ ධාතු කුසලතාවය නිවැරදිව දැන ගැනීමේ දක්ෂතාවය ධාතු කුසලතාවය කියලා කිව්වා. මානසිකාර කිව්වම ඒ ධාතුන්ගෙම ත්‍රිලක්ෂණය මෙනෙහි කරන්න පුළුවන් වගේ. එතකොට මේකේ ඉන් අවුට් ඔක්කොම
දැනගත්තා වෙනවා ධාතුව පිළිබඳව. එහෙම නැත්නම් මොකද වෙන්නේ? අපි ධාතු ලක්ෂණය නෙමෙයි දකින්නේ ඝන සංඥාවෙන් අරගෙන ඊට වඩා ගොරෝසු වූ රළු වූ මට්ටමක් නේ අපිට අහුවෙන්නේ. එසේ නොවි ධාතුව හැටියට හඳුනා ගැනීමේ දක්ෂතාවයත් එකී ධාතුව එහෙම හඳුනා ගත්තා නම් ඒක අනිවාර්යයෙන්ම උපාද තිතිබංග වලින් ත්‍රිලක්ෂණයට ගලප ගන්න බැරි වෙන්නේ නැහැ. මෙන්න මේ ආකාර දෙක මෙතන උරුප්පාදක් වෙන වගයි මට පෙනී යන්නේ. මේක නික්කේප කාණ්ඩයේ අර්ථ දක්වනවා. ධාතු කුසලතාව කිව්වහම ධාතු 18 විස්තර කරලා මේක ධාතු 18 විස්තර කරන්නේ අර විපස්සනා ක්‍රමයට අදාළව ඒ කියන්නේ ධම්මසංගණී විස්තර කරන විත්‍යයට අභිධර්ම ක්‍රමයට නැතුව මොනවාද සූත්‍රාන්ත ක්‍රමයට ගිහිල්ලා නැහැ. එතනදී මේ කියන ධාතු 18 චක්කු ධාතු රූප ධාතු චක්කු විඥාන ධාතු ආදී වශයෙන් තියෙන 18 ඒ පිළිබඳව නිවැරදිව දැනගන්නා ඕ නුවණට තමයි ධාතු කුසලතාවය කියලා එතන සඳහන් කළේ. ඊළඟට මානසිකාර කුසලතා කියනකොට ඒක මානසිකාර කිරීමේ පවතින නුවණ. දැයි ධාතුන්ගේ උද්ග්‍රහ මානසිකාර දැනීමේ ප්‍රඥායෙක් ප්‍රජානනයෙක් අමෝහයෙක් ධම්මවිචේක් සම්මයදිට්ඨියකද ඒක ධාතු කුසලතාවයයි කියලා කිව්වා. එතකොට මේ ධාතු පිළිබඳව ඉන් අවුට් හරියටම දැන ගැනීම මෙනෙහි කිරීම අපිට හරියට කරගන්න පුළුවන් නම් ඒක මෙහිදී විශේෂ කොට දක්වලා තියෙනවා. එහෙමනම් මේ කියන කාරණා දෙක ඒ අර ධාතු වල පඨවි ආපෝ තේජෝ වායෝ ඒ වගේ ලක්ෂණ දැන ගැනීම පරිච්ඡේද වශයෙන් ධාතු වල චක්කු ධාතුවේ අට්ඨාරස ධාතුයෝ කියනකොට අපි පරමාර්ථ ධර්ම හැටියට තියෙන පඨවි ආපෝ තේජෝ වායෝ නෙමෙයිනේ සලකන්නේ. චක්කු ධාතු, රූප ධාතු, චක්කු විඥාන ධාතු. මොකද මේක විපස්සනාවට යොමු වෙන්නට ඕනේ. හරිද? සෝත ධාතු, සද්ද ධාතු, සෝත විඥාන ධාතු. මේ විදිහට තමයි චක්කු සෝත ගාන જીවහා කාය මන කියන හයත් ඊට විශේෂ වන රූප ධාතු, සද්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම කියන හයත් ඒ කාරණ කොට ඇතිවන්නා වූ චක්කු විඥාන, සෝත විඥාන ආදී වශයෙන් වූ විඥාන ධාතු හයත් තමයි 18 විදිහට ඉදිරිපත් කරලා තියෙන්නේ. එතකොට දැනගත යුත්තේ මේ 18. එතකොට ඒකේ ඇතිවීම නැතිවීම ආදී වශයෙන් ත්‍රිලක්ෂණය දැනගත්තා කියන්නේ පටිච්ච සමුප්පාදයටම යොමු වුණා වගේ වෙනවා. එලිම විපස්සනාවටම නඹුරු වූ කාරණයක් ගැනයි මෙතන කතා කරන්නේ. මංගල මහත්තයා ඒක දැනගන්නේ අපි සිත් 14ක අර සම්ප්‍රයුක්ත වෙච්ච ප්‍රඥා චෛතසිකයක් නේද? පැහැදිලිවම මොකද එතන ඒ සිත් 14 එතන තියෙන ඥාන සම්ප්‍රයුක්ත මහා කුසල් සිත් 4යි ක්‍රියා සිත් 4යි අභිඥා සිත් 2යි ලෝකෝත්තර සිත් 4යි කියන සිත් 14 සම්ප්‍රයුක්ත ප්‍රඥා චෛතසිකයෙන් තමයි අපි ඒක දැනගන්න පුළුවන් නේ අපිට ඒක. ඔව් දැන් අපි කාම ලෝකේ ඉන්න අපිට පුළුවන් ඥාන සම්ප්‍රයුක්ත මහා කුසල් සිත් 4න් ඒක දැනගන්න පුළුවන්. රහතන් වහන්සේ කෙනෙක් වුණොත් ඒක මෙනෙහි කරනවා කියන්නේ ක්‍රියා සිත් 4 යෙදුව කියන එක. රූපාවචරණ ඒක නම් අභිඥා සිත් දෙකනොත් පුළුවන්. අනිවාර්යෙන් පුළුවන්. එයා ලෝකෝත්තර සිත් මාර්ග සිත් 4නුත් පුළුවන්. මාර්ග සිත් 4ෙහිදී ඒක පැහැදිලිව ප්‍රඥා චෛතසිකේ. ඒක ඒකේ සම්ප්‍රයුක්ත වෙච්ච ප්‍රඥා චෛතසිකේ නේ. සිත් වලින් නෙමෙයි. මෙතන නුවණ ගැනමයි කතා කරන්නේ. මේක ප්‍රඥාවක්මයි නුවණක්මයි. ඒ දැනගැනීමේ හැකියාව නුවණ. එතකොට ප්‍රඥාව තමයි යෙදිලා තියෙන්නේ. සමාවෙන්ද පරිච්ඡේදය කිව්වොත් දැන් චක්කු ප්‍රසාද රූපය අනිත් ඒවායින් වෙන් වෙලා අඳුනා ගැනීම සම්බන්ධද පරිච්ඡේද ඥානය කියන්නේ ඒ පරිච්ඡේදය කියලා කියන්නේ එකක් අනිකෙන් වෙන් කර ගැනීමට හැකියාව නේද? වෙන මේ බවුන්ඩරි එක හොයාගන්න එක නේද? එහෙම වගේ තමයි මටත් මතක සර්. දැන් අපි ආකාශ ධාතුවට කියනවනේ පරිච්ඡේද ධාතුව කියලා තෝනම මේ ආකාශ රූපයට පරිච්ඡේද රූපය කියලා කියනවනේ. එතන පරිච්ඡේදය කියලා කිව්වේ රූප කලාපේ කෙනකින් වෙන් කරන අවස්ථාව වෙන් කරන ස්වභාවය නිසානේ. ඒ නිසානේ ආකාශ ධාතුවක් ඇති වී ආකාශ රූපයක් ඇති වෙන්නේ. එවැනි ස්වභාවයක් තමයි පරිච්ඡේද කියන එකට යෙදෙන අර්ථය මම තේරුම් ගන්න තියෙන විදිය. හරි. එහෙමනම් මේ කියන ධාතු කුසලතාවත් ධාතු මනසිකාර කුසලතාවත් ඒක දැන ගැනීමට ප්‍රඥාවම තමයි යෙදෙන්නේ. ඒක මේ පුද්ගල මට්ටම අනුව ඒක ඥාන සම්පයුක්ත මහා කුසල සිත් 4ද එහෙම නැත්නම් ඥාන සම්පයුක්ත මහා ක්‍රියා සිත් 4ද
එහෙම නැත්නම් අභිඥා අවස්ථාවකදී නම් අභිඥා සිත් දෙකද ලෝකෝත්තර මාර්ග හතරද කියන සිත් වල සිත් 14ක් එතන තියෙනවා. ඒ සිත් වලදී යෙදෙන ප්‍රඥා චෛතසිකේම තමයි මෙහිදී අවධාරණය කරලා පෙන්වන්නේ අභිධර්යාර්ථ හැටියට. එතෙන්දී මංගල මහත්තයා මේ ලෝකෝත්තර මාර්ග සිත් 4 කියන තැනදී දැන් මෙතන කියන්නේ අටලොස් ධාතුන් දැනගන්නා ප්‍රඥා චෛතසිකය කියලානේ. එතකොට දැන් අපිට හිතෙනවා දැන් ඒ වගේ ප්‍රඥාවක් ඇති වෙනවා නම් ඒකේ අරමුණ වෙන්න ඕනේ ධාතුන් පිළිබඳවයි කියලා. දැන් ධාතුව ගැන හිතනකොට තමයි දැන් අපි මහා කුසල් සිතකින් හරි මහා ක්‍රියාසිතකින් හරි හිතන්නේ. එතකොට ධාතු පිළිබඳව තමයි අපි මානසික කාර්යයක් යම් කිසි කරන්නේ. එතකොට ඒතන යෙදෙන ප්‍රඥාව කියන එක අපිට එතකොට ධාතු කුසලතා කියන එකට යොදා ගන්න පුළුවන්කම තියෙනවා. නමුත් අර මේ මාර්ගසිත 4 ගත්තාම එතන ධාතු ගැන සිතීමක් එවැනි දෙයක් කෙරෙන්නේ නැති අවස්ථාවක් නේ. එතකොට ඒක කොහොමද අපි ගල්පගන්නේ කියන එකේ ප්‍රශ්නයක් එනවා නේද? ඔව් මේ විදිහට හිතුවොත් නම් ඒක තමයි. නමුත් දැන් ලෝකෝත්තර ස්වභාවය ලබා ගත්තාම කියන්නේ එහිදී මේ යථා ස්වභාවය දැනගත්තා කියන එකනේ. එතකොට ඒක ඒ පුද්ගලයාගේ ජීවිතය වෙනවා මිසක් අපි වගේ අමුතුවෙන් හිතලා හිතන්න ඕන දෙයක් නෙමෙයිනේ. ඒක එනකොට මෙතන මේ මාර්ග සිතේනේ මාර්ග සිත් 4නේ. මාර්ග සිත් 4 ගත්තොත් ඒක මෙහෙම හිතන්න බෑ. දැන් සුත්තමේ ඥානය, ඊට පස්සේ චින්තාමේ ඥානය, ඊට පස්සේ ප්‍රඥාමේ ඥානය. ඒ ප්‍රඥාවේ ඥානයනේ ලෝකෝත්තර මානසික 4 කියන්නේ. අපි ධාතු මානසිකාරය කරන ධාතු මානසිකාර නම් අපේ ආරම්භනේ අපි පරිකර්ම කරන්නේ. ඒතර අපි ඒ ධාතු ලක්ෂණ බල ඉන්නවා. ඒ කියන්නේ හැමතිස්සෙම බල ඉන්නවා කියන්නේ චින්තාමය ඥානයනේ. ඒ ඔක්කොම ප්‍රඥාවෙන් මෙන්න ඔකේ විදර්ශනා කෘතිය ප්‍රඥා චෛසිකෙමයි. ඒකට අන්තිමට ප්‍රඥාමය ඥානය කියන්නේ ලෝකෝත්තර මාර්ග සිත් වලින් එන්නේ. එහෙමද මන්ද? එහෙම කියලා හිතෙනවා. මටත් හිතෙන්නේ ඒ විදිහට තමයි. මොකද දැන් අපි යමක් හිතලානේ අකුසලයෙන් වළකින්නේ. නමුත් මාර්ගසිත ලැබපු කෙනෙක් හිතලා යමක් කරනවා නෙමෙයි. ඒක උන්ගේ ජීවිතේ බවට පත් වෙලා ඒකම යථාර්ථයේ බවට පත් වෙච්ච අවස්ථාවනේ. ඒ අර්ථයෙන් වෙන්න ඕනේ මාර්ගසිත 4 මෙතන අභිධර්යාර්ථ හැටියට ගලපලා තියෙන්නේ. හොඳයි. අපි එත වෙන විශේෂ මේ විස්තරයක් ඒ ගැන කියන්නේ නැහැ නේද මංගල මහත්තයා? ඒ කොහොමද මම දැක්කේ නෑ ගැන විශේෂයක් සඳහන් කරලා තියෙනවා. ධාතු කුසලතා. අපි පොඩක් ඕව මතක තියාගෙන අපි ඉදිරියට යන්. එතකොට හම්බුනත් අපි ෂෙයා කරගමු. ඉදිරියට යන්න. හොඳයි. එහෙමනම් එතකොට මෙතනදිත් නොයදින ධර්ම හැටියට අර වගේම ධර්මතා ටික ඉස්මතු කරගන්න පුළුවන්. ඒකේ ගැටලුවක් වෙන විදිහක් නෑ. ප්‍රඥාවමයි අතෙන්ට ගියේ. එහෙමනම් ඒ විදිහට ඒක ගත්ත හැකි. මංගල මහත්තයා. ඒකේ මේ දෙවනි අනිත් පදයේ සමාපatti කුසලතායකේ පළවෙනි පදයේ සමාපatti කුසලතෝච අනිත් එක සමාපatti බුද්ධාන කුසලතානේ. ඒකේ අභිදේයාර්ථ වලට දාලා තියෙන ආමුද්‍රන්ගේ පොතේ තියෙන්නේ ආපatti කුසලතා දුකට සමානයි කියලානේ. නමුත් මේකේ තියෙන්නේ මොකේද මේ? මේ දෙන්නේ නම මතක මේකේ මේ පදේම අභිදේයාර්ථය දෙකේකට සමානයි කියලා නේද? ඔබතුමී කියන දුකේ මොකද්ද? දුකේ දැන් අපි කරන්නේ සමාපatti කුසලතා දුකයේ දෙවනි පදයේ අභිදේයාර්ථ කියන්න පුළුවන්ද? සමාපatti කුසලතාවේ සමාපatti බුද්ධාන කුසලතා. ඒ කියන්නේ දෙවනි පදේ. ඔව් එතන තියෙන්නේ සමාපත්තියෙන් නැගී සිටීමේ වූ එමසිත 8 යෙදෙනා වූ ප්‍රඥා චෛතසික 8. ඔව් එතකොට ඉතින් සිත් 8කනේ. ඔව්. ඉතින් වැඩෙන් සිත් 8කනේ. හරි. මේ මංගල මහත්තයා මෙතන සමාපatti කුසලතා කියනකොට
ඔව් සමාපatti දැනගැනීමේ පොසත් වූ ඥාන සම්පත්තිය එක හරි. ඒතර සමාපත්තිය නැගිටීමේ කියනකොටත් ඒ ටිකම තමයි ඇවිත් තියෙන්නේ නේද? ඔව්. ඔව් එතකොට කොහොමද චන්ද්‍රිකා මහත්මිය මොකක්ද ඒ ගැන සඳහන් කරේ වෙන පොතක් ගැන සඳහන් කරා නේද වෙන තැනක් ගැන? ඔව් මේ සන්නේ තියෙන්නේ අර පළවෙනි පදයේ අභිධේයාර්ථමයි කියලා. ဒုတိ ය පදයාගේ විභාගයේද ප්‍රථම පදයට සමානයි කියලා. සන්නේ තියෙන්නේ. හරි හරි ඉතින් දෙක කොකත් එකයි. එතකොට මේ පොතේ තියෙන්නේ ඊට වැඩි වෙනස් නේ. ඔබ ඒ කියන්නේ ප්‍රථම පදයේ අභිධේයාර්ථ වෙන්නේ සිද්ධ 14ක ප්‍රඥා චෛතසිකේනේ. නේ වරද්දගෙන නේ. ඇයි? අයියෝ වම් පැත්තේ තියෙනෙත් එකයිනේ. නෑ මං කියන්නේ මේකේ හැටියට. මේ පොතේ හැටියට නෙමෙයි. මේ ආමුදුරගේ පොතේ හැටියට වෙනස් නේද කියලා මං අහන්නේ දෙකේ දෙවිදියකට නේද පෙන්නලා තියෙන්නේ කියලා. ඔබ කතා කරන දුකේ සන්නේ පෙන්නලා තියෙන එක විදිහක් මේ ආමුදුරගේ පොතේ පෙන්නලා තියෙන තව විදිහක් නේද අභිධේයාර්ථ. නමුත් පරමාර්ථ හැටියට අභිධේයාර්ථ දෙවිදිහට මෙන්න එකම උත්තරේ නේද? නෑ මෙතන ඉතින් සිත් 8ක මේ දැන් හාමුදුරන්ගේ පොතේ පෙන්නන්නේ සිත් 8ක ප්‍රඥා චෛතසිකේනේ. හරි. එතකොට සන්නේ පෙන්නන්නේ සිත් 14ක ප්‍රඥා චෛතසිකේනේ නේද? ඒකයි මං අහන්නේ මොකක්ද ඒකට වෙනස කියලා. සන්නේ සිත් 14ක් කියලා පෙන්නනවාද? සන්නේ තියෙනවා පිටුව මොකක්ද? 14 ධාතුන් දැනගන්නා වූ ඥාන සංප්‍රයුක්ත මහා කුසල් සිත් 4 මහා ක්‍රියා සිත් 4 අභිඥා සිත් 2 මාර්ග සිත් 4. ඔය සිත් 14න්නේ. සිත්යන් යෙදුණු ප්‍රඥා චෛතසිකය. ඒකයි මම අහන්නේ. එතන සිත් 14ක දාන කියනවා. මෙතන සිත් 8ක නේද කියලා. ඔබතුමී දැන් මේ කතා කරන්නේ සමාපatti කුසලතාව ගැනද එහෙම නැත්නම් ධාතු කුසලතාව. ධාතු කුසලතාව ගැන. සමා වෙනවා ධාතු කුසලතාව. ධාතු කුසල පොතේ තියෙන්නේ හරි පොතේ තියෙන්නේ හරි ආමුදුරන් පොතේ තියෙන්නේ හරි ටික තමයි 14 නේ. හරි 14 තියෙනවනේ ඒකට මම අර ඒක අරකට එක්කම පැහැදිලි සමා වෙන්නේ. ඔව්. හරිනේ. කුසල සිත් ක්‍රියා ඥාන සම්ප්‍රයුක්ත සිත් 8යි 8යි 2යි 10යි 14 හරියයි. ධාතු කුසලතා. හරි. සංග්‍රහ වාක්‍ය සමා. හරි එතකොට එහෙමනම් ඊට පස්සේ අපිට තියෙන්නේ ආයතන කුසලතා දුක. දැන් ඉදිරියට එනේවා මේ විදිහටම තමයි අපිට දෙන්නේ. දැන් ධාතු ගැන අපි කතා කළා. ඊට පස්සේ අපි කතා කරනවා ආයතන ගැන. එතකොට ආයතන ගැන කතා කරද්දිත් ඒ 12 ආයතනයන් දැනගැනීමේ දක්ෂතාවයත් ඒක ආයතන කුසලතාව. ද්වාදසාංග පටිච්චසමුප්පාද ධර්මයේ දැනගැනීමේ දක්ෂතාව නම් වූ පටිච්චසමුප්පාද කුසලතා ධර්මයක්. එතකොට දැන් මෙතන අපි සලකන පද දෙක ඇවිල්ලා එකක් ආයතන කුසලතාවය අනිත් එක පටිච්චසමුප්පාදතා කුසල. ඒක ඒ తত্ত্বය. එතකොට ආයතන කෙරෙහි කෙනෙක් දක්ෂ වෙන්නත් ඕනේ. ඒ අනුව පටිච්චසමුප්පාදයේ කෙරෙහි දක්ෂ වෙන්නත් ඕනේ. ආයතන ගැන ඇත්තටම හරියට දැනගත්තා නම් පටිච්චසමුප්පාදේ පේන්න ගන්නවා. එතකොට ආයතන කුසලතා කිව්වහම එතන තියෙන්නේ 12 ආයතන ඉගෙන ගන්න, මෙනෙහි කරන්න, දැනගන්නා වූ ප්‍රඥාව. උද්ඝාන, ශ්‍රවණ, සම්මර්ෂණ, ප්‍රතිවේද කරන ප්‍රත්‍යවේක්ෂා ඒක. ඒ දීඝනිකායේ අටුවාවට අනුව ඒ අර්ථය දීලා තියෙනවා. පටිච්චසමුප්පාද කිව්වහම ප්‍රත්‍යාකාරවල උද්ඝාන ආදී වශයෙන් පවත්නා වූ ප්‍රඥාව. එතකොට එකක් ඇවිල්ලා ආයතන ගැන නිවැරදිව දැනගැනීමේ ප්‍රඥාව, අනිත් පදේ ඇවිල්ලා පටිච්චසමුප්පාද ධර්ම පිළිබඳව නිවැරදිව දැනගැනීමේ නුවණ. මංගල මහත්තයා මෙතනදී අර අපි අහපු ප්‍රශ්නෙට උත්තරේ හම්බ වෙනවා. අර මාර්ගසිත ගත්තේ ඇයි කියන එක. මොකද මෙතන තියෙන මේ ප්‍රතිවේද කියන වචනේ. ප්‍රතිවේද කරන ශ්‍රවණ සම්මාර්ෂණ ප්‍රතිවේද කරන්නෙම මාර්ගසිත වලින්නේ. පැහැදිලිවම ඔව්. අන්න ඒ වචනයෙන් අරක පැහැදිලි වෙනවා නේද? පැහැදිලි අනේ හොඳයි. ඔව්. ඔව්. ඒක දීඝනිකායෙන් තමයි අහුලා ගත්තේ. හොඳයි සාදු ඒක බොහොම පෙයි. ඇත්තටම මේ අභිධර්මයේ සමහර කොටස් වල මේ සමහර පැහැදිලි කර ගැනීම මේ අනිකුත් පොත්පත්වල ඉතා ලස්සනට විස්තර වෙලා තියෙනවා. ඉතින් ඒවා ඒ දෙක එකට එකව කරලා ගත්තාම මේ ධර්මය ඉතා නිවැරදිව තේරුම් ගන්න පුළුවන්.
දැන් අභිධර්මයේ සමහර තැන්වල අටුවාවල නොකියවන දේවල් අර වෙනත් කතන්දර විස්තර කරන තැන්වල ලස්සනට අටුවාචාරින් වහන්සේලා දක්වලා තියෙනවා. ඉතින් ඒක හොඳයි. හොඳයි. එතකොට මේ විදිහට තියෙන මේ පද දෙක අරගෙන බැලුවොත් අපි බලමු නික්කේප කාණ්ඩය. එතකොට ආයතන කුසලතා කිව්වහම ද්වාදස ආයතන. යත් තේසං ආයතනානං ආයතන කුසලතා පඤ්ඤා පජානන මේ නුවණ. එතකොට ආයතන එතන 12යි. ඒ ආයතන 12 ඒ ආකාරයෙන් නිවැරදිව අවබෝධ කරන ස්වභාවය. එතකොට අවබෝධ කරනවා කිව්වහමත් එතන උග්‍රහණ, ශ්‍රවණ, සම්මර්ෂණ, ප්‍රතිවේද, ප්‍රත්‍යවේක්ෂණ ඔක්කොම ටික එතනට කැටි කරලා දක්වලා තියෙනවා. මෙතන වෙනස් වුණේ මොකද්ද මේ මංගල මහත්තයා අපි කලිමුත් කියවනේ උග්ඝාන සවන්න ධාරණ කියලා කිව්වා නේද? ඒ ධාරණ කියලා කියන එකේ තේරුම සමහරට ප්‍රතිවේද කියන එක වෙන්නත් පුළුවන්. උග්‍රහණ මනසිකාර ශ්‍රවණ ධාරණ පරිච්ඡේද. උග්‍රහණ මනසිකාර ශ්‍රවණ ධාරණ පරිච්ඡේද. උග්‍රහණ ධාරණ ප්‍රතිවේක්ෂණ. හරියටම මේක පාලි ඩික්ෂනරියක් එක්ක ඉතින් ගලපලා බලන්න ඕනේ හරියටම මොකක්ද තැලි වුණාද කියලා. අර්ථය නම් හිතාගත්ත හැකි මේකයි මේ කියන්නේ කියලා. මේ විදිහට යෙදෙන ධර්මතා. හොඳයි මංගල මහත්තයා අපි යමු ඉස්සරහට. එහෙමනම් ඔන්න දැන් ආයතන ටික මේ ආකාරයෙන් තියෙනවා නික්කේප කාණ්ඩයේ දක්වන තැනදී එහිදී ඒ සම්බන්ධව වන්නා වූ නුවණ. එතකොට පටිච්චසමුප්පාදය කියලා කිව්වම අවිජ්ජාපච්චය සංඛාර ආදී වශයෙන් ජාතිපච්චය ජරා මරණ ශෝක පරිදේව ආදී තැනට එනකම්ම ඒව මේ තස්සකේ මේ කියන ආකාරයේ ඒ අංග ගැන ඒ යෙදෙන ධර්මතාවය ගැන යෙදෙන නුවණ තමයි පටිච්චසමුප්පාද කුසලතා කියලා කියන එක. දැන් මෙතන ඇත්තටම අපි දැනගන්න ඕනේ අවිජ්ජාපච්චය සංඛාර. අවිද්‍යාව නිසා සංඛාර වෙන්නේ කොහොමද කියන එක. එතකොට මෙතන අපි අවිද්‍යාව ගැන කතා කරන්නේත් නැහැ, සංඛාර ගැන කතා කරන්නේත් නැහැ. නමුත් පටිච්චසමුපාදය තුල කතා කරන්නේ අවිද්‍යාව නිසාවෙන් සංඛාර වෙන්නේ කොහොමද? ඒ ආදි වශයෙන් මේ එක එක ධර්මතා, එක එක ස්වභාව 12 ආකාරයේ විදිහට කැටි කරලා දක්වන මේ පටිච්චසමුපාද ස්වභාවය හරියට දැනගැනීමේ හැකියාව අන්න ඒ නුවණ තමයි මෙතනදී උලුප්පා දක්වලා තියෙන්නේ පටිච්චසමුපාද කුසලතා කියලා. එහෙමනම් මේ 12 ආයතනයන් දැනගන්නා ප්‍රඥා චෛතසිකය. එහෙමනම් එතනත් අර කියන සිත් 14 යෙදෙන ප්‍රඥා චෛතසිකය තමයි එතනදිත් අරගෙන තියෙන්නේ. පටිච්චසමුපාදයේ කිව්වත් ඒ විදිහම තමයි ඒ කියන සිත් 14 යෙදෙන ප්‍රඥා චෛතසිකයම තමයි අරගෙන තියෙන්නේ. යනු මේ ප්‍රඥා චෛතසිකය කියන එක සෑම තැනකටම නුවණ මෙහෙवला දැනගන්න හැම තැනකම යෙදෙන ධර්මතාවයක් හැටියට අපි දෙයියාරක හැටියට ගණනනවා. එතන මංගල මහත්තයා මේ දෙක අරන් තියෙන ආයතන කුසලතා කියන එකයි පටිච්චසමුප්පාද කුසලතා කියන එකයි යුගලයක් හැටියට අරන් තින්නේ අර කාරණා 12 දෙකේම තියෙන හින්දා වෙන්නත් පුළුවන් නේද? ඊට එහා යන්නේ නැද්ද? මොකද ආයතන ධර්මතාවය නිසා නොවේද අපි වැඩිපුරම මේ ප්‍රායෝගිකවම සසරට ගැටෙන්නේ. ඒක ධාතු වලටත් එහෙම කියන්න පුළුවන් නේ. නමුත් ධාතු කියන එක ඊට එහා ගිය දෙයක්. ඊට වඩා සියුම් වූ දෙයක් නේ. ගොරෝසු මට්ටමින් අපි බැලුවොත් ආයතන ක්‍රියාව නොවුනා නම් අපි තණ්හාවක් ඇති කරගෙන ගැටිගෙන මේ විදිහට යනවද? චක්කුංච පටිච්ච රූපේ චුප්පද්දේ චක්කු විඥානං කියනකොටම ඒ චක්කු ආයතනයේ රූපායතනයේ ක්‍රියාව නිසා නොවේද අපි අකුසලයේ තුලට නැඹුරු වෙලා යන්නේ. මට නම් හිතෙන්නේ ඒක ඒ විදිහයි කියලා. ඒ නිසාම තමයි අනිපතේ හැටියට පටිච්චසමුපාද කුසලතාව දැක්කේ. එතකොට මෙහිදී තේරුම් ගත යුත්තේ ආයතන කෘත්‍ය ඒක අපිට රළුව පේන මට්ටමින් යන්නේ නැතුව එතනදී පටිච්චසමුපාදය යොදලා බලන්න. මේ පද යුගලේ මට නම් හිතුනේ ඒ විදිහයි කියන එක මේ ගැළපීම තුල. එහෙමනම් එතන දුක මුක්ත ධර්ම අර විදිහමයි. එතන ගැටලුවක් නැහැ. ඊළඟට තියෙන්නේ තාන කුසලතා, අට්ඨාන කුසලතා. තාන කුසලතාවය කියලා තියෙන්නේ කාරණේහි. ඒ කියන්නේ ස්ථාන හේවත් નિયમિત හේතුව, ප්‍රත්‍යය, සමුදය, නිදානය, කාරණය. අන්නේ පිළිබඳ වූ දක්ෂතාවය නම් වූ තාන කුසලතාවය.
ඒ කියන්නේ දැන් අර අංගුත්තර නිකායේදීත් මොනවද ඒකට මොකද්ද ඡේදය මොකද්ද? පරිච්ඡේදය මතක නැහැ. ඨාන සූත්‍රය කියලා එහෙම තියෙනවා නේද? ඔව්. ඒත් ඒකමයි නේ. ඔව් එතනදී කෙලින්ම පෙන්නලා දෙනවානේ මෙන්න තාන වෙන්න අට්ටාන. හරි මේක යෙදෙනවාමයි මේක දැන් සෝවාන් වෙච්ච කෙනෙක්ට මෙන්න මේ කියන අකුසල් සිද්ධ වෙන්නෙම නැහැ. ඒක අට්ටානයි. හරි ඊළඟට සෝවාන් බුදුන් වහන්සේගේ ඥාන වලින් එකක් නේද? දස බල ඥානයෙන් එකක් නේද? ඒකමනේ අර අංගුත්තර නිකායේ එක. ඔව් ඔව්. ඔව් ඨාන කෝසල ඥානෙ නේද? අන්න හරි. හරි. එතකොට අන්නේ විදිහට යමක් සිද්ධ වෙනවා නම් යමක් වෙනවා නම් ඒ වීම සඳහා අවශ්‍ය කාරණා නිවැරදිව දැන ගැනීමත් ඊළඟට යමක් නොවෙනවා නම් ඒ නොවීම සඳහා වූ කාරණා ටික නිවැරදිව දැන ගැනීමත් ආදී කුසලතාවයේ දක්ෂතාවය ඒකතර ප්‍රඥාවම තමයි අන්නේ ප්‍රඥතාවය තමයි මෙතනදී දක්ෂතාවය තමයි ඉස්මතු කරලා තියෙන්නේ පද දෙකෙන්. නික්කේප කාණ්ඩයක විස්තර කරනවා ඨාන කුසලතාවයේදී යේ ධම්මා යේසං ධම්මානං හේතුපච්චය උපාදාය තං ඨානන්ති යා තත්ත පඤ්ඤා පජානන අන්න බලන්න. යේසං ධම්මානං හේතුපච්චය උපාදාය මෙන්න මේ හේතු යෙදීමෙන් උපදිනවා. එතකොට අට්ඨාන කුසලතාවේදී කිව්වේ යේ ධම්මා යේසං ධම්මානං න හේතු න පච්චය. මේවා හේතු වෙන්නේ නැහැ මේක ප්‍රත්‍ය වෙන්නේ නැහැ. හරි එහෙම නැත්නම් මේ කාරණේ සඳහා මේ විදිහට මේක වෙන්නේ නැහැ කියන නිවැරදිවම දැනගන්න ස්වභාවයේ දක්ෂතාවය නුවණ. ඒක තමයි මේ පද දෙකේ ඉස්මතු කරලා පෙන්නලා තියෙන්නේ. එහෙමනම් අභිදේය අර්ථ ගලපනකොට එතනදී අපි අරගන්නවා ඥාන සම්පයුක්ත මහා කුසල සිත් 4යි ඥාන සම්පයුක්ත මහා ක්‍රියා සිත් 4යි අභිඥා සිත් 2යි. අන්න ඒ කියන ප්‍රඥා චෛතසික 10 අරගෙන තියෙනවා. දැන් එතකොට මෙතනදී ප්‍රශ්නයක් වෙනවා. මාර්ගසිත 4 අරගත්තේ නැහැ. මට එතනදී නම් ඒකට උත්තරයක් දෙන්න දැනුම නැහැ. ඇයි අපි ඒක ගත්තේ නැත්තේ කියලා. ඒ අට්ඨාන කුසලතාවය මට නැහැ. ඒ වගේම මේ මංගල මහත්තයා මේකේ මේ අපි දැන් මේ අභිඥා සිද්දක හුඟක් තැන් වල ආවනේ. ඔව්. අපි ධාතු කුසලතාවය කියන එකත් මම හිතන්නේ ආවා. එතකොට ඒ කොයි වගේ සත්‍යයක් ගැනද එතන කතා කරන්න කියලා පොඩ්ඩක් විසඳ ගන්න පුළුවන්ද? ඥාන කුසලතා. ඒ කියන්නේ අභිඥාවෙන් බලලා ඉදිරිපත් කරන අවස්ථාවක් ගැන වෙන්න බැරිද මේක මේ? ඔව් එතකොට කලින් අවස්ථාවලදීත් අපි ඒ විදිහටම ගන්න වෙනවා නේද? කලින් අපි අවස්ථාවල අපි ගත්තොත් ආයතන කුසලතා කියනකොට. ඒක අභිඥාවෙන් බලන්නේ ඇයි? ඒක නිකන් නුවණින් බැලුවා නම් හොඳ නැද්ද කියන අදහස නේද? ඒ විපස්සනා නෙමෙයිද ආයතන ධාතු ඒ වගේ පටිච්චසමුප්පාද කුසලතා ඒව විපස්සනාවට බර වෙන්නේ නැද්ද? ඨාන කුසලතා කියන එක සමහරට අභිඥාවට බර වෙන්නත් බුදුන් අදහසක්. මට විතර කියන්නේ අර සෝවාන් පුජ්‍යලේ කර මරණයෙන් පස්සේ අපායට යන්නේ නැහැ කියන එක ඒක තමයි ඒක විද්‍යමාන නැහැ ඒක තමයි ඨාන කියන්නේ. ඒතර සෝවාන් පුජ්‍යලේ කුසල් සුචරිතය කරපු කෙනෙක් මරණයෙන් පස්සේ සුගතිය යන එක විද්‍යමානයි කියන තමයි අට්ඨාන කුසලතා එකට එන්නේ නේ. එතකොට එතරදී ඒ වගේ දෙයක් නෑ. ditthi සම්පන්න පුජ්‍යලේ මාව මරන්නේ නැහැ. ditthi සම්පන්න පුජ්‍යලේ පියා මරන්නේ නැහැ. එතකොට ditthi සම්පන්න පුජ්‍යලේ පියා මරනවා කියන එක තමයි ඨාන කුසලතාව කියන්නේ. ඒක අවිද්‍යමානයි. ඒක ditthi සම්පන්න පුජ්‍යලේ පියා මරන්නේ නැහැ කියන එක තමයි විද්‍යමාන කියන එකට. ඒ විදිහට අර ඉන්නේ කරුණු 28ක් අංගුත්තර නිකායේ. එතකොට අභිඥා සිත් දෙක එතනදී ඒ කියන්නේ යම් කිසි වෙලාවකදී ඒක අභිඥා උපදවා බලන්න වෙන අවස්ථාවක්ද ඒ කියන්නේ එතකොට. මට හිතෙන්නේ තුඟක් වෙලාවට දැන් අභිඥාසිත තුඟක් වෙලාවට පාවිච්චි කරනවානේ දැන් සුවසන්තානයේ දේවල් බලනකොට තමන්ගේ අත්දැකීමෙන්ම බලන්න පුළුවන්කම තියෙනවා. නමුත් පරසන්තාන ගත්තොත් එහෙම සමහරට අභිඥාසිත ප්‍රයෝජනවත් වෙනවා කියලා හිතෙනවා ඒ විදිහේ දේවල් බලන්න කියලා. ඔව් ඒක හරි. එහෙම හිතන්න පුළුවන් නේද? ඔව්. එතකොට මේකට අපිට අදහසක් ගන්න පුළුවන් දැන් මෙතන මාර්ගසිත 4 ගත්තේ නැත්තේ කියලා. ඨාන කුසලතා, අට්ඨාන කුසලතා.
දැන් මෙතනදී ඒකේ මාර්ගඵලයක් ලබන අවස්ථාවක් නෙවෙයිනේ ඒක නේද? දැන් අරක විද්‍යමාන වෙනවා. විද්‍යමානයි නැහැ කියන එකනේ එතන ඔය අට්ඨාන කුසලතා 28 තියෙන්නේ. ඒක අර වගේ දැන් ධාතු මනසිකාර වගේ මනස මාර්ගඵල ලබන්න නිමිත්තක් නෙවෙයිනේ. ඒ නිසාද? නමුත් අපි කලින් ඒ වගේ අර ගත්තා. මෙතෙන්ට ඒක ගත්තේ නෑ. මට ඒක පැහැදිලි කරන්න නම් තේරෙන්නේ නැහැ. අපි පොඩ්ඩක් එහෙම හිතලා බලමු ඇයි ඒක එහෙම උනේ කියලා. ඔව් මටත් හිතෙනවා සෝම මහත්මිය කිව්වා වගේ දැන් විදර්ශනා ප්‍රඥාව පැත්තෙන් ගන්නකොට දැන් ධාතු හරි ආයතන හරි ගැන දක්ෂ වෙනවා කියන තැනදී ඒක ආයතන ධාතු පටිච්ච සමුප්පාද පැත්ත ගන්නකොට ඒ මාර්ග සිත් පිළිබඳව අදහසක් ගන්න පුළුවන්. නමුත් දැන් මෙතන තියෙන්නේ සාමාන්‍ය ලෝක සම්මුති කාරණානේ මෙතන සම්පූර්ණයෙන්ම කතා කරන්නේ. මේ දේ සිද්ධ වුණොත් අර දේ සිද්ධ වෙනවා. හරි ඒ විදිහට මේ හේතු සකස් වීමත් හේතු සකස් නොවීමත් කියනනේ. එතකොට ඒක සම්මුති දේවල් පිළිබඳව හිතන එකක් නිසා වෙන්නත් පුළුවන් කියලා හිතෙනවා නේද? ඔව් එවැනි අදහසක් දලව ගත්ත හැකි. නමුත් දැන් මේ ඨානාඨාන ඥාන ගැන එහෙම කතා කරද්දී ඒක බුදුරජාණන් වහන්සේට පහළ වෙන ඥානයක් නේ. ඒක බුදුරජාණන් දසබල ඥානයක් අංගුත්තර නිකායේ එහෙම කියන්නේ නැහැ. අංගුත්තර නිකායේ 28ක් තියෙනවා. එකක් කාය දුෂ්චරිතය කෙනෙක් මරණයෙන් පස්සේ සුගතිය යනවා. ඒක අවිද්‍යමානයි. කාය දුෂ්චරිතය කෙනෙක් මරණයෙන් පස්සේ සුගතිය යනවා. ඒක අවිද්‍යමානයි. ඊළඟට කියනවා කාය දුෂ්චරිතය කෙනෙක් පෘථග්ජනෙක් කෙනෙක් මරණයෙන් පස්සේ නරකේ ඉපදෙනවා. ඒක විද්‍යමානයි. ඒක හේතු සහිතයි ප්‍රත්‍ය සහිතයි. ඒ විදිහේ කියන කරුණු 28ක් නේ එතන තියෙන්නේ. ඒතර ඒක ලෞකික මට්ටමේ නිසා වෙන්න ඕනද? එහෙමද? ලෞකික ඒක ලෞකික මට්ටමේ ඒක නිකන් එහෙම මාර්ගඵලයන් ලබන තරම් එහෙම අරමුණක් නෙමෙයි. ඒක විද්‍යමානයි අවිද්‍යමානයි කියන කරුණු 28ක් තමයි එතන අට්ඨානක්ෂර තාවේ තියෙන්නේ. ඔව් අපි තව ටික විමසලා බලමු. ඒක වෙන්න පුළුවන්. නමුත් මම මේ ගැන කලින් කියවලා තිබුණේ නැති නිසා මට හරිම උත්තරයක් එකපාරට දෙන්න බයයි. චන්ද්‍රිකා මහත්මිය ගාව මොන හරි සටහනක් එහෙම දාගෙන තියෙනවද ඒ ගැන? නෑ මංගල මහත්තයා නෑ. හරි. හරි. එතකොට මෙතනදිත් ප්‍රඥාව අරගන්නේ. හැබැයි මෙතන ප්‍රඥාව අරගන්නකොට සත්‍ය වශයෙන් එකයි කියන තැනදී ඒක දුක්ඛ සත්‍ය හැටියට අරගන්නේ. මොකද මෙතන මාර්ගසිත නැති නිසා. අන්න ඒක විශේෂයක්. ඊළඟ එක අජ්ජවෝච්ච එතන මාර්ගසිත තිබුණත් සත්‍ය එකයි කියලා තමයි ගන්න වෙන්නේ නේද? මාර්ග සිතේ යෙදෙන ප්‍රඥාව සත්‍ය විනිර්මුක්තියින්. මාර්ගසිතේ යෙදෙන ප්‍රඥාව සිත ගන්න නෑනේ අපි මෙතන. සිත නෙමෙයිනේ මෙතන ප්‍රඥාවනේ තියෙන්නේ. නේද? ඔව් ප්‍රඥාව තියෙන්නේ. නමුත් මෙතන ලෞකික සිත් විතරක් අරන් තියෙන නිසා මෙතනදී සත්‍ය වශයෙන් එකයි කියනකොට ඒක දුක්ඛ සත්‍ය වෙන්න ඕනේ කියන එක. ඔව් කලිනුත් ඒක දුක්ඛ සත්‍ය නේද එතෙන්ද? නෑනේ කලින් මාර්ගසිත තිබුණොත් ඒක දුක්ඛ මාර්ගසිත 4 ගත්තේ නෑනේ. මාර්ගසිත වල ප්‍රඥාව විතරනේ අපි ගත්තේ. හරි ඉතින් එතකොට මාර්ගසිත වල යෙදෙන ප්‍රඥාව මාර්ගාංගයක් නෙමෙයිද? මාර්ග සත්‍ය වෙනවා කියලාද? මාර්ගාංගය. මාර්ග සත්‍ය වෙනවා. එතකොට එතන පොඩ්ඩක් බලමුද? එතන කොහොමද අපි ගත්තේ ඒක සත්‍ය හැටියට? එතන සත්‍ය එකක් හැටියට. මම දාලා තියෙන නම් සත්‍ය එකයි කියලා චන්ද්‍රිකා මහත්මියව පොත තියෙනවා නම් පොඩ්ඩක් බලනවාද ඒක හරිද කියලා. මම ඒක තමයි මේ බලන්නේ. ආපත්‍ය කුසල මොකද ඒක මොකද ඒකේ නම අපි හොයන එක ආයතන කුසලතාවය. ආයතන කුසලතාවේ අරන් තියෙනම් ආරි සත්‍ය වශයෙන් එකයි කියලා. ඒක වැරදීමට පෙන්නේ නේ. නෑ මෙහිම යන තියෙන්නේ සිත් 10 යෙදෙන තත් සම්පත ප්‍රඥා චෛතසිකේ කියලානේ. එතකොට 14ක් නේ මෙතන වැටෙන්නේ. වැඩේ එතනදී මේ පොතේ දීලා නැහැ මේ ස්කන්ධාදී ભેදේ දක්වලා නැහැ නේ. නෑ ඒක දාලා තියෙන සත්‍ය දෙකයි. තියෙනවා සත්‍ය දෙකයි. ඔව් සත්‍ය දෙකයි කියලා දාලා තියෙන්නේ. අර සිද්ද 10 සම්ප්‍රයුක්ත ප්‍රඥා චෛතසිකයේ තමයි දුක්ඛ සත්‍ය තරම් තියෙන්නේ. ඊළඟ මාර්ග සත්‍යයට ගත්ත මාර්ග සිත් දෙකේ තියෙන ප්‍රඥාව නේද?
මම ලියලා තියෙන ඉතින් හරිද වැරදිද දන්නේ. නෑ හරි වෙන්න ඕනනේ. මාර්ගසිත තියෙන නිසා ඒකේ විදිහට වෙන්න ඕන. ඒක මමම ලියාගත්ත හින්දා ඉතින් මම හරි වැරද්දක් කියන්න දන්නේ නැහැ. හරි කියලා හිතලා තමයි ලියලා තියෙන්නේ. හරි. අපි ඊළඟ පද යුගලේ සාකච්ඡා කළොත් අජ්ජවෝ මද්දවෝ. අජ්ජවෝ කිව්වොත් ඍජු බව, මද්දවෝ කිව්වොත් මෘදු බව. එතකොට අජ්ජවෝ අවංක අකුටිල ඍජු සිත් ඇති පුද්ගලයාගේ ස්වභාවය ගැනයි එතන කතා කරන්නේ. ඒ කියන්නේ තිදොර පැවැත්මෙහි ඍජු බව. කාය වාක් මන මේ කියන තුනේ නිවැරදි පැවැත්ම හරියට පවත්වනවා නම් අන්න එතකොට අවංක අකුටිල ඍජු සිත් තියෙන පුද්ගලයෙක්ගේ ස්වභාවය බවට පත් වෙනවා. යාට අපි කිව්වා අජ්ජවෝ අජ්ජව ධර්ම. මද්දවෝ කියලා කිව්වහම මෘදු මොලොක් සිත් ඇති පුද්ගලයාගේ ස්වභාවය. එතකොට මෘදු මොලොක් බවයි. එහිදී නික්කේප කාණ්ඩයේ මේක තව ලස්සනට විස්තර කරනවා. යා උජුකතා අජ්ජිම් තතා අවංකතා අකුටිලතා යන් උච්චති අද්දෝ යම් ඍජු බවක් නොඇද්ද බවක් නොවක් බවෙක් අකුටිල බවෙක් ඇද්ද මේ ආජීවයයි කියනු ලැබේ. හරිද? ඊළඟට මද්දව කියලා කිව්වහම මෘදුතා මුදුතා මද්දවතා අක්කක්කලතා අකට්ඨිනතා නීචත්තිතතා අයං උච්චති මද්දවෝ. යම් මෘදු බවක් සින්දු බවක් නොකැකුළු බවක් නොතද බවෙක් යටත් සිත් ඇති බවෙක් වේද මේ මද්දවයයි කියනු ලැබේ. එහෙමනම් ඍජු බව සහ මෘදු බව දෙකම කුසල පක්ෂයේ යෙදෙන ස්වභාවය තමයි පෙනෙන්න තියෙන්නේ. එවැනි ස්වභාවයක් ගැන තමයි මෙතනදී කතා කරලා තියෙන්නේ. හරිද? එතකොට මෙතන ආජීවයට සම්බන්ධව කතා කරනවා ඍජු බව මුල් කරගෙන. හරි? ඍජු බවක්, නොඇද්ද බවක්. එවැනි දෙයක් ගැන එහෙම කතා කරනවා. මද්දව ගැන කතා කරනකොට මෘදු ස්වභාවය අරගෙන කතා කරනවා. එහෙමනම් මේක අපි බලමු අපි දෙයාර්ථවලට කොහොමද ඇත්තේ කියලා. මම සූත්‍ර පිටකේ පොඩ්ඩක් බැලුවා. අජ්ජවේන ජවේන මද්දවේන කන්තියා සෝරච්චේන ඉමේහිකෝ භික්කවේ පංචෙහි ධර්මෙහි සමන්නාගතෝ භික්ඛු ආහුනේයෝ හෝති පාහුනේයෝ හෝති දක්ඛිනේයෝ අංජලිකරණියෝ අනිත්තරම් පුඤ්ඤක්කෙත්තං ලෝකස්සාති. මෙන්න මේ ඍජු බව දැක්වෙන නිසා තමයි සංඝයා වහන්සේලාට මේ විදිහට දක්ඛිනීය අංජලිකරණීය අනුත්තරම් පුඤ්ඤක්කෙත්තං ලෝකස්වාති කියලා අපි වන්දනා කරන්නේ. ඒ ගුණය තමයි මේ ඍජු බව කියන එක. එතකොට එතනදී අජානීය සූත්‍රය මම මේ අරන් මට මතක කර හොයාගන්න පුළුවන් උනේ. එතනදී කාරණා පහක් පෙන්නලා ඒ කාරණා පහෙන් යුතු මහානතෙම ආහුනීය පාහුනීය කියන ಗುಣ ඇති කරගන්නවා. ඒ අනුව අපිට පුණ්‍ය ශේස්ත්‍ර වඳින්න පුළුවන් පුණ්‍ය ශේස්ත්‍රයක් බවට පත් වෙනවා කියලා එතන විස්තර වෙලා තිබුණා. එතනදිත් ඔය අජ්ජ වේන කියන වචනය මුල් කරගෙන තමයි මම මේ ටික අරගත්තේ. අභිදේයාර්ථ සලකපුවාම අජ්ජවෝ ඍජු බවට මෙතන ඉදිරිපත් කරලා තියෙන්නේ කායුච්ච කතා චෛතසිකය චිත්තුච්ච කතා චෛතසිකය. ඍජු බවට මෙන්න මේ කායුච්ච කතා කියන එක යෙදිලා තියෙන තැන. නැත්නම් අපි මේ යුගල ධර්ම මේවා කතා කරද්දි මේවා කොහොමද යෙදෙන්නේ කියලා අපිට මෙතෙක් සම්බන්ධ වුණේ නැහැනේ වෙන්න සම්බන්ධ වෙන අවස්ථාවල්. මද්දවෝ කියලා කිව්වහම මුදුතා චෛතසිකය. එතකොට සිතේ සහ චෛතසිකවල තියෙන මෘදු බව. කාය මුදුතා සහ චිත්ත මුදුතා. මෙතන ඍජු බව. සිතේ සහ චෛතසිකවල තියෙන ඍජු බව. ඒ අනුව ඒ ධර්මතා දෙක විස්තර කරලා තියෙනවා. මම හිතන්නේ මංගල මහත්තයා මෙතන සුත්තන්ත මාතිකා කියලා අපි මේ අජ්ජවෝ මද්දවෝ ගත්තට ඒක පැහැදිලිවම අභිදේයාර්ථ එනකොට කෙලින්ම අභිධර්මානුකූලව තමයි ඒකට අභිදේයාර්ථ ගන්න පුළුවන් වෙන්නේ නේද? නැත්නම් වෙන විදිහකට ගන්න බෑනේ. මෙතන අපි අභිධර්මයේම කරන නිසා ඒක මේ පරමාර්ථ ධර්ම හැටියටම අපි ඇතුළට වහිනවනේ. එහෙමනම් එතනදී ඊට යෙදෙන නිවැරදිම පරමාර්ථ ධර්මයේ මොකක්ද? ඇත්තට මමත් මේ පළවෙනි වසරේ ඉගෙන ගනිද්දි මේ යුගල ධර්ම කිව්වට ඒක මට ඒ තරම් හරියට පැතහීමක් තිබුණේ නැහැ. නමුත් මේ කියන චෛතසිකවල යම්කිසි කෘත්‍යයක් තියෙනවා. ඒ කෘත්‍යයට අනුව තමයි මේ දේ තථාගතයන් වහන්සේ ඉදිරිපත් කරලා තියෙන්නේ.
අපිට ඉතින් මේ ඔක්කොම ගෙඩි පිටින් එකයි හැටියට පෙනුනට ඒ එක එකක් වෙනුවෙන් වෙන වෙනම ක්‍රියාත්මක වෙන ශක්තියින් අපි ළඟ තියෙනවා. ඉතින් ඒ ශක්තියින්ගේ ස්වභාවය වෙන්න ඕනේ මේ මතක් කරලා පෙන්නන්නේ. ඒක තමයි අනිත් එක දැන් තේරෙන දෙයක් තමයි සෑම සෝබන සිතක් ගත්තහම ඒ සෑම සෝබන සිතකම මේ අජ්ජබෝ මද්දබෝ කියන ගති දෙක යෙදලා තියෙන කියන එක නේද? යෙදෙනවම තමයි. මොකද මේවා සෝබන සාධාරණ චෛතසික 19ක් තියෙනවානේ. ඒ යුගල ධර්ම ඔක්කොම ටිකත් සෝබන සාධාරණ හැටියට එනවා. ඔව් කාට හරි මතකද මේ කායොච්චුකතා චිත්තොච්චුකතා කියන එකේ තේරුම මොකද්ද කියන්නේ? මතක් කරලා දෙන්න. චිත්ත චෛතසිකයන්ගේ නේද? චිත්ත සිතේ කාය කියන්නේ චෛතසිකයන්ගේ ඉදු බව. චිත්ත සිතේ ඉදු බව නේද? ඔව්. අපි හිතාගෙන හිටියේ. එහෙම තමයි. නමුත් ඒ ඍජු බව කියන එකේ ඒක වෙනමම උලුප්පා දක්වලා මේ සුත්තන්ත මාතිකා දුක තුල පෙන්නලා දීලා තියෙනවා. අජ්ජවෝ මජ්ජවෝ. එහෙමනම් මේකේ එතකොට පරමාර්ථ ධර්ම මේ විදිහට චෛතසික 4ක් අරන් තියෙනවා. ඒ නිසාවෙන් දුක මුක්ත ධර්ම අරගනිද්දි මේ විදිහට එක ගලප ගන්න ඕනේ චෛතසික 48ක් යෙදුනේ නැහැ කියලා. ඊළඟට 25 වෙනි පද යුගලේ අරගන්නේ කන්ති දුකය. කන්ති සෝරච්ඡංච කියලා අරගන්නේ. එතනදී කන්ති ශාන්තිය. හරි කන්ති පරමං සුඛ මොකද්ද? කන්ති පරමං සුඛන්ද දනන්ද මම මතක ගන්න. තපෝ චිකිත් තපස ඉවසීම. අදිවාසන ශාන්තිය හෙවත් ඉවසීම් ස්වභාවය ඇත්තා වූ කන්ති කියන ස්වභාවය තමයි මෙතනදී ඉස්මතු කරලා පෙන්වන්නේ ඉවසන සුළු බව. ඒකම යෙදෙන අනිත් පදේ අරගන්නවා සෝරච්ඡංච කියලා. එතනදී සුරත හෙවත් සීලාදී ගුණධර්මයේහි ඇල්ම කියන එක තමයි අරගෙන පෙන්වන්නේ. ඒ අනුව ඉවසන බව එක පැත්තකින් පෙන්වද්දී පිරිසිදු සුසිල්වත් බව අනිත් පදයෙන් ඉදිරිපත් කරනවා. එහෙමනම් එතනදී නික්කේප කාණ්ඩයේ එක දක්වන්නේ යක්හන්ති කමනතා අදිවාසනතා අචණ්ඩ අචණ්ඩිකං අනසුරෝපෝ අත්තමන්තා චිත්තස්ස අයං උච්චති කන්ති. සිතෙහි පවතින මෙන්න මේ විදිහේ ධර්මතා ටික ශාන්තියක්, සහන බවක්, විවසන බවක්, නොසැඩ බවක්, පිරිපුන් වචන ඇති බවෙක් මෙන්න මේ විදිහට සිත තුල යෙදෙන ස්වභාවය ශාන්තිය කන්ති කියලා කිව්වා. ඉවසන ස්වභාවය. ඊළඟට සෝරච්ඡංච කිව්වහම සුරත බව. ඒ කියන්නේ කායික අවීතික්‍රමණයක්. ඒ කියන්නේ වැරදි විදිහට නොයදීම. සීල සංවරය උපුටා ගන්නවා. සෝරච්ඡංච කියන එක පෙන්නලා දීලා තියෙනවා. දැන් කායික වාචසික සීලය අරගත්තාම මේක ආජීවස්කමක සීලය හැටියට හෝ ඊට ඕනනම් වැඩියට හෝ අරගන්නවා. මෙතනදී සීලය මුල් කරගෙන ඒ පැවතින බව දෙවෙනි පදයෙන් විස්තර කරනකොට ශාන්තිය හෙවත් ඉවසීම පළවෙනි පදයෙන් විස්තර කරලා දෙනවා. එහෙමනම් මෙහිම කියන ධර්මතා අපි ළඟ ඇති වෙන්න පුළුවන් ස්වභාවයන් මොනවද? ඒ කියන්නේ අපි අභිදේයාර්ථ හොයනවා නම් ඉවසීම කොහෙද තියෙන්න පුළුවන්? මහා කුසල මහා ක්‍රියා සිද්ධාසය තුලදී ඒක ඇති වෙන්න පුළුවන්. එහෙමනම් ඒ චිත්තෝත්පාද 16 අරගෙන තියෙනවා. ශාන්තිය කියන පදනම පෙන්නන්න මෙහිදී ඥාන විප්‍රයුක්ත භාවයත් අරගෙන තියෙනවා. එතන මහා ක්‍රියාසිත අට ගත්තේ රහතුන් වහන්සේලාට ඉවසීම නැති වෙයි කියලා වගේද? අපේ පෘථග්ජනයට නම් අට හරි. අද්වේෂය ශාන්තිය ඉවසීම නැති වෙයි කියලා නෙවෙයි ඉවසීම ප්‍රධාන කොටගෙනනේ. ඒක ඉවසීම නැති වෙයි කියන්න බෑ නේද එතනට? බෑ. එහෙම මොකද එතනදී පූර්ණ වශයෙන් සීලය නැtei කියන්න බෑනේ. සීලය පිහිටලා තියෙන්නේ. හරි? ඒකයි. සීලය සම්පූර්ණ නිසා ඔව්.
ද්වේෂයක් කෙනෙක් නෑ ඒක. තියෙනවා. ඒක විරතියක් ගැන නෙමෙයිනේ අපි කතා කරන්නේ. විරතිය වුණත් යෙදෙනවා. මේ දැන් මොනවාද ආරෂ්ඨායික මාර්ගයේ යෙදෙන නිසා ලෝකෝත්තර සිතක උනත් විරති තුන අපි අරගන්නවානේ. නමුත් මහා ක්‍රියාසිත අට මෙතන අරගෙන තියෙනකොට ඉවසීම සම්බන්ධයෙන් එහිදී ඉවසීම පැහැදිලිව විද්‍යාමාන වෙන තැනක් නිසා ගත්තා වෙන්න පුළුවන්. ඉවසීම කියන එකට අදෝසේ විතරක් ගත්තේ නැත්තේ ඇයි කියන එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඇයි තත් සම්ප්‍රයුක්ත චෛතසික 38ම ගත්තේ? ඒකත් හොඳ ප්‍රශ්නයක් නේද? දැන් මෙතන මූලිකවම කියන්නේ ඉවසීම පිළිබඳවනේ කියන්නේ නේද? ඔව්. එතකොට එතන මම ලියාගෙන තියෙන අවස්ථාවට අනුව කියලා. හැබැයි මෙතන අරගන්නේ චිත්තයාගේ සියමන බවක්. එතන චිත්තෝත්පාදයේ ඒ අනුව සැලකුවද කියන එක හිතන්න වෙනවා. සියමන කියන්නේ එතන වචනයක් මට හම්බුනේ නැහැ. සියමන. අත්තමනතා කියන නම් ප්‍රසන්න සිත් ඇති බව සියමන කියන එකක් ඒක සිංහල පරිවර්තනයේ දීපු එකක් නේ. ඔව් ඒක තමයි. පිරිපුන් බවක් ඇද්ද? කන්ති කියන්නේ ශාන්තියක්, කමන්තා කියන එක සහන බවක් කියන එක තේරෙනවානේ. ඒ පරිවර්තනය අදිවාසනා කියන්නේ ඉවසීම තමයි. නොසැඩ බව. අත්තමනතා තමයි මේ චිත්තයාගේ සීමන බව කියන එක තියෙන්නේ නේ. ප්‍රසන්න සිත් ඇති බව. ප්‍රසන්න සිත් ඇති බව තමයි මේ අත්තමනතා කියන එක නේද? ඔව්. අත්තමනෝ කියන්නේ සතුටුනා කියන එකනේ. තරක් අරගෙන තියෙනවා. ඒ අනුව චිත්තෝත්පාදයේ ගත්තා වගේ පෙනෙන්නේ. ඔව්. එහෙම තමයි අරන් තියෙන්නේ. එහෙමනම් සෝරච්ඡංච කියනකොට එතනදී මෙන්න මෙතනත් පොඩි වෙනසක් මම දැක්කා. සීල චේතනාව ප්‍රධාන කොට ඇත්තා වූ මහා කුසලටයි මහා ක්‍රියාසිත 8යි තමයි භාවනා පොත අරගෙන තියෙන්නේ. ඒ නිසා එහි යෙදෙන චෛතසික 37ත් අරගෙන තියෙනවා. හැබැයි මට මතක විදිහට සන්නයේදී ලෝකෝත්තර සිත් 8ක් දෙන දක්වලා තිබුණා. නමුත් ඒක භාවනා පොතට අරගෙන නැහැ. ඒ වගේම ඉතින් ගැඹුරින් හොයන්න කියව ගන්න තැනක් හම්බුනේත් නැහැ. තියෙන දැනුමින් ඒක ඩිෆයින් කරන්න තේරෙන්නෙත් නැහැ. ඒ නිසා එවැනි තැන් අපි ඉදිරියේදී සුදුසු පින්වත් අයගෙන් අහලා විමසලා අපි සාකච්ඡා කරලා දැනගමු. ඒවා සටහන් කරලා තියාගමු අපි. ඒක නැත්නම් මොන හරි එකතු කරන්න දෙයක් තියෙනවද අපිට? ලෝකෝත්තර සිතට ගත්තයයි කියලා හිතනකොට නම් හිතනවා දැන් සීල සමාධි ප්‍රඥා කියන ආර්ය අෂ්ටාංග මාර්ගයේම අඩංගු වෙන හින්දා එතන සීල චේතනාව තියෙන හින්දා ගන්න පුළුවන් කියලා. ඉරක් ගහලා තියෙන එක ගැන හිතනකොට හිතෙනවා අර විරති කියන ඒවා අර වේරමණ කියන්නේ මොකක්ද ඒක කියන්නේ සමුච්ඡේද කියන්නේ අර සමුච්ඡේද ප්‍රහාණය සම්බන්ධව මිසක් විරමණයක් සම්බන්ධව නෙමෙයි නේද? නෙවෙයි. ඒක විරමණයක් නොවෙනවා නම් ඒක සීලය කියලා කෙලින්ම ගන්න නැතුව මේ විදිහට අයින් කරලා දන්නෙත් නැහැ කියලා හිතෙනවා. බොහෝ විට එහෙම වෙන්න ඉඩ තියෙනවා. ඒක තමයි ඒක සමුච්ඡේද විරති කියලා අපි කියන්නේ ඒකට නේද? ඔව්. දැන් මංගල මහත්තයා සාමාන්‍ය මහා කුසල් සිත්වල විරති අප්‍රමඤ්ඤ දෙකම යෙදෙනා නේද මට මතක විදියට. මහා කුසල් සිත්වල විරති අප්‍රමඤ්ඤ දෙකම යෙදෙනා නේද? නමුත් දැන් මෙතනදී අපි දෙවනි පදයේදී මේ පොතට අනුව විරති පැත්තකට දාන්න ඕනේ. විරති අයින් කරන්න ඕනේ. ඒකට ඒ කියන්නේ අවස්ථාන්වට අනුව කියලා තමයි මම ලියාගෙන තියෙන්නේ. ඒ අවස්ථාවට අනුව ඒ වෙලාවේ සීල චේතනාවනේ. එතකොට අපිට සත්‍ය ප්‍රඥාප්තියක් එන්නේ නැහැනේ. ඒතර අප්‍රමාණ අයින් කරන්න ඕනේ. ඔව් අන්න ඒකයි තමයි අප්‍රමාණ්‍ය අයින් කරේ කියලා තමයි මම ලියාගෙන තියෙන්නේ. ඔව් ඒක හරි. වෙනත් අදහස් මොනවද තියෙන්නේ? මෙතන සත්‍ය එක වුණෙත් අර විරති ලෝකෝත්තර සිත් ටික අයින් කරපු හින්දානේ. ඒක ඔව් ලෝකෝත්තර සිත් අයින් වෙලා තියෙන්නේ. කොහොම දුක්ඛ සත්‍යයට එනවා. හොඳයි මංගල මහත්තයා. හරි. එතකොට ඒ අනුව මේකේ දුක මුක්ත ධර්ම ටික ගලප ගන්න ඕනේ. ඒක ඒ තරම්ම අමාරු වෙන්නේ නැහැ මම මයික් අරගත්තේ සන්නේට අනුවයි. මොකද මේක භාවනා පුතට අනුව ගත්තොත් වෙනස් වෙයි වගේ පේනවා.
අද්වේෂ සංඛ්‍යාත විවසීම සීල චේතනා වෙන ධර්මිය දෙදෙන ප්‍රධාන කොට ඇත්තා වූ මහා කුසල් සිත් 8 මහා ක්‍රියා 8 යන මේ අන්‍ය වූ ලෞකික සිත් 81යි සත් සම්ප්‍රයුක්ත 52යි රූප 28යි නිර්වාණයයි. දැන් මෙතන ලෞකික සිත් 81 විතරක් අරගත්තේ මම මේ ටික ගැලපුවේ සන්නේට අනුව නිසා. මොකද සන්නේදී මෙතන මහා ලෝකෝත්තර සිත් 8 දීලා තිබිච්ච නිසා. එහෙම නැත්නම් මේක භාවනා පොතට අනුව ගලපනවා නම් මෙතන සිත් අනිත් ඔක්කොම ටික අරගන්නට ඕනේ. භාවනා පොතේ තමයි ලෝකෝත්තර සිත්තට ඇතුළත් කරලා තින්නේ නේද? භාවනා පොතේ ලෝකෝත්තර සිත් 8 නැහැ. එහෙමනම් ඔබතුමා කියපේ අනිත් පැත්ත. ඔව්. ඔව්. සන්නේ විතරයි ලෝකෝත්තර සිත් 8 දාලා තිබුණේ. හරි. හරි. එහෙමනම් කාල වේලාව ගිහිල්ලාද? 7යි නේද? හරි අපි එහෙමනම් අදට මෙතනින් නවත්තලා ඒක ටික ඊළඟ සතියේ කතා කරමු. සර් පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? ඔව් කියන්න. සර් මේ කන්ති මේ අජව සාලක්‍ය කියන ඒවායින් කතා කරන්නේ රහතන් වහන්සේගේ ස්වභාවය නේද? එහෙම්මම නෙමෙයි නේද? මට හැඟුණ විදිහස මේ රහතන් වහන්සේගේ ස්වභාවය කියන්නේ රහත් වෙච්ච කෙනෙක්ගේ හිත මේමයි නේද කියලා නේද මේ කියන්නේ? අර අපමඤ්ඤ අරන් දාලා තින්නෙත් ඒක නිසානේ. එහෙම වුණොත් ඇයි මහා කුසල අරගත්තේ? මහා කුසල සිත් මහා කුසලයි මහා ක්‍රියායි දෙකම තියෙනවනේ. එතකොට කුසල්ව සිටුවත් ක්‍රියාවක් ඒ ක්‍රියාසිතක් පමණයිනේ ඒක. ඒක ඉදිරියට බලපාන්න නැති නිසා එකක් ගන්න බෑ. ක්‍රියා නම් ක්‍රියා කුසල නම් කුසල. මොකද කුසල වුණොත් එතන විපාක තියෙනවා. ක්‍රියා වුණොත් විපාක නැහැ. මෙතන මහා කුසල අරගන්නෙම මේක ලෝකෝත්තර විතරක් නොවන නිසා. ලෞකික මට්ටමත් සලකා තියෙනවා. එහෙනම් මේ මාර්ග ප්‍රමාණයෙන් නැත්තේ මෙතන සීල චේතනාව තියෙන නිසා. මොකද සීල චේතනාව තියෙනවා නම් එතන විරතිය තමයි මුල් වෙන්නේ. එහෙමනම් අපමඤ්ඤා එතනදී නැති නිසා. ඔව් දැන් අපි සාමාන්‍ය ඉගෙන ගත්තේ මේ රහතන් වහන්සේගේ ගැන කතා කරනකොට අපි අපමඤ්ඤා ගන්නෙ නෑ කියලා. මේ රහතන් වහන්සේ ගැන කතා කරනකොට අපමඤ්ඤා ගන්නෙ නෑ. හරි. ඒ ස්වභාවයේදී. ඇයි එතන අරමුණ තියෙන නිර්වාණය නිසා. අපමඤ්ඤා ගන්න නැහැ කියලා කියන්න බෑනේ මංගල මහත්තයා. දැන් මහා කරුණා සමාපත්තියට සම්බන්ධන බුදුරජාණන් වහන්සේගේ අරමුණ මොකද්ද වෙන්නේ? හරි. ඒක ඇවිල්ලා මහා ක්‍රියාසිතකින් කරන්නේ ඒක කාමාවචරයි. ඒක තමයි. එතන අප්‍රමඤ්ඤා ගන්නවා. එතනදී අනිවාර්යෙන් අරගන්න. නමුත් අර ලෝකෝත්තර මට්ටම කතා කරද්දී අපි එතන අරගන්නේ හේතු අරමුණ නිර්වාණය නිසා. එහෙමයි සර්. මට මේ හැඟුණ දේ කිව්වේ. කොහොමදත් මට තේරෙන විදිහට මෙතන මහා කුසල අරගෙන තියෙන නිසා මේ විස්තර කරන වචන රහතන් වහන්සේට පමණක් සීමා වෙලා කතා කරන තැනක් නෙමෙයි කියලායි මට හිතෙන්නේ. නම් පොඩ්ඩක් හිතලා බලන්න. ආර්ය මාර්ගයේ අනායා සහ මේ රහතන් වහන්සේ විතර දෙකම එනවනේ. ඔව්. මොකද ඉවසීම කියන එක අකුසල කරන පුද්ගලයා ගාව නැහැනේ. එහෙමනම් මෙතන මේ සෝබන පැත්තේ යන අයම වෙන්න ඕනේ. එහෙමයි සර්. හරි අපි හිතලා බලමු ඕක. දැන් අංගලවන්තයා මේ මට මෙතන ප්‍රශ්නයක් ආවා. දැන් අපි මේ අභිධේයාර්ථ ගන්නකොට සීල චේතනාව ප්‍රධාන මහා කුසලයට මහා ක්‍රියාට ලෝකෝත්තරට කියලා ගත්තානේ. ඊට පස්සේ අපි දැන් එතකොට මේක සප්පදේශ වෙනකොට විතරක් ලෝකෝත්තරට විතරයි අඩු කරේ නේද? නෑ සප්පදේශ ලෝකෝත්තරට අඩු වෙන්න බෑ නේද එතන? සිත 89ම අපිට එන්න ඕනේ නේද? හරි. මේකේ තිබුණාට මම කියන්නේ හාමුදුරන්ගේ පොතේ අරන් තියෙන විදිහට නෑ පැත්තකට තියමු. නමුත් මෙතන දැන් අර දෙක අඩු කරා අර දෙකම අඩු කරේ නෑනේ මහා කුසල් මහා ක්‍රියා. ඇයි ලෝකෝත්තරට විතරක් අඩු කරලා ගත්තේ? නෑ චන්ද්‍රිකා මහත්මිය එතනදී දැන් මම ඒ ටික අරගත්තේ දැන් මේ ලෝකෝත්තර සිතට පෙනුනේ සන්නේය විතරයි. ඕ නෑ මං කියන්නේ ඒකද සන්නේ තමයි සන්නේ ලෝකෝත්තර සිතට අරන් තියෙනවා. අරගෙන එතකොට සප්පදේශ වෙනකොට අරගත්තේ සිත් 81ක් හින්දා කියලා. නේ? ඔව් නේ ඇයි අතෙන්ද? ඇයි එතෙන්දි විතර ඇයි එතෙන්දි ලෝකෝත්තරක අඩු කරේ? එහෙමනම් අභිධේයාර්ථවල තියෙන මහා කුසලටත් මහා ක්‍රියාට. නමුත් ඒ තියෙන සීල චේතනාව තියෙනකොට විතරනේ. ඔව් එතකොට එතකොට එතනම කියලා තියෙනනේ සීල චේතනාව තියෙනකොට මහා කුසල් මහා ක්‍රියා ලෝකෝත්තර කියන අංග තුනම පෙන්නලා තියෙනවනේ සම්නේ. නමුත් අඩු කරලා තියෙන්නේ ලෝකෝත්තර ටික විතරයි නේ. ඔව් මමත් ඒක වෙලේ හිතපුවාම මට හිතුනේ දැන් ලෝකෝත්තර වෙලාවේදී අමුතුවෙන් සීල චේතනාවක් වෙනම පිහිටුවා ගැනීමක් නැහැනේ. ඒ චරිතයම
සීලය තුල ඉන්නේ. එහෙමනම් 아무තුවෙන් පිහිටා ගැනීමක් ඕන නැති නිසා ඒ ලෝකෝත්තර සිතම එහෙමමයි කියන ස්වභාවය. එහෙමයි මම හිතුවේ ඒක. මම මෙතන අරගත්තෙම සන්නේට අනුව ඒ නිසා ඒක මේක අනුව එහෙමයි අරන් තියෙනවා. ඉතින් අතර ලෝකෝත්තර අත විතරක් සන්නේ අඩු කරලා දෙනවා. හැබැයි සන්නේ සමහරලාට වැරදි ඒවා තියෙනවා. ධාතු කතාවල එහෙම ගොඩක් අපිට ආව වුණා වැරදි තැන්. ඉවෙන්නේ කනක් නිවැරදි කරන්න තරම් මට නම් දැනුම නැහැ. ඔව් ඒක තමයි වැරදි. ඉත දන්නේ අපිට තේරෙන්නේ නැහැ ආමුද්‍රව හරිද මෙතන හරිද කියලා නේ. ඒක තමයි. ඒක අපිට හරියට හොයාගන්න කිසිම පොතක් නැහැ. මමත් ඔක බැලුවා හැමතැනම. හරි හොඳයි. හරි හොඳයි. එහෙනම් අද දවසේ අපි සාකච්ඡා වාරය මෙතනින් අවසන් කරමු. ලබන සතියේත් හමු වෙන අදහසින් හැමදෙනාටම තෙරුවන් සරණයි. හොඳයි තෙරුවන් සරණයි. මම හිතනවා නිවන් සරණයි. චන්ද්‍රිකා මහත්මියටම අපි යොමු වෙන අද දවසේ පුණ්‍ය ආනෝදනා කරන චන්ද්‍රිකා මහත්මියට අපි යොමු වෙන පුණ්‍ය ආනෝදනාව කරන්න චන්ද්‍රිකා මහත්මිය. ආගෙට වීඩියෝ එකක් ඔන් වෙලා. ඔව් කමලා මහත්මිය කමලා ලීමගේ මහත්මියගේ වීඩියෝ එක ඔන් වෙලා ඔෆ් කරගන්න. හොඳයි තෙරුවන් සරණයි. අද දවසේ මංගල ඉදිරිසිංහ මහත්තයා අප වෙනුවෙන් ගොඩාක් ලොකු ධර්ම කාරණා සමූහයක් අපිට පැහැදිලි කරලා දුන්නා. අපි ඒ ගැන බොහොම කෘතඥතාපූර්ව පින් අනුමෝදන් කරනවා. අපි ප්‍රථමයෙන්ම අප කරගත්ත කුසල් අපි සියලු දෙවියන්ට අනුමෝදන් කරමු. ආකාශත්තාච බුම්මත්තා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්මා සම්බුද්ධ ශාසනං. ආකාශත්තාච බුම්මත්තා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්මා සම්බුද්ධ දේශනං. ආකාශත්තාච බුම්මත්තා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්මා සම්බුද්ධ ශ්‍රාවකං. ඥාතින්ට පින් අනුමෝදන් කරමු. ඉදන් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදන් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදන් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ප්‍රාර්ථනා වාක්‍යයක් කියමු. ඉදන් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛය වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්චතු. ආයේන වාචා චිත්තේන පමාදේන මයාගතං අච්ඡං සමමේ බන්තේ භූරිපඤ්ඤ තථාගත. ආයේන වාචා චිත්තේන පමාදේන මයාගතං අච්ඡං සමමේ ධම්ම සම්පිත්තාකායක. ආයේන වාචා චිත්තේන පමාදේන මයාගතං අච්ඡං සමමේ සංඝ පඤ්ඤායක. සාදු අපි අද දවසේත් අපි කරගත්තා වූ මේ සියලුම කුසල් අපි හැම දෙනාගේම සිත් සතන් වල බොහෝ ප්‍රබෝධයක් ඇති වුණා. මම හිතන්නේ අපිට ඒක ලැබුණේ මංගල ඉදිරිසිංහ මහත්තයා මොකව අපිට මේ ආත්ම කාරණා ඉදිරිපත් කරපු නිසා අපි එතුමාට පුණ්‍ය අනුමෝදනා කරන මේ කුසල් බලයෙන් ප්‍රාර්ථනා කරන බෝධියකින් නිවන් ලබා ගැනීමට මේ පින් හේතු වාසනා වේවා කියලා. ඒ වගේම එතුමා ඉගෙන ගත්ත ගුරුවරුන්ටත් ධර්ම ස්වාමීන් වහන්සේලාටත් මේ පින් එක ලෙසම අනුමෝදන් වේවා. මේ කුසල් බලයෙන් එතුමාගේ පවුලේ සියලු දෙනාටම සපතක් ශාන්තියක් සිද්ධ වේවා කියලා. ඒ වගේම මේ අපිට මේ අවස්ථාව ලබා දුන් බ්‍රූනෝ මහත්තයාට අපි හැම වෙලේම කර්ම කාරණා අපි විතර වෙච්ච තැන් වලින් අපි එළියට ඇදලා ගන්න ජයන්ත රත්නායක මහත්තයාට මේ කුසල්ලේ ආකාරයෙන්ම අනුමෝදන් වේවා. සියලු දෙනා කියලාම සියලු දෙනා වෙනුවෙන් ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි. සාදු තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. Terima kasih.